we'll start for today's part. අපි අද කොටස පටන් ගන්නයි ලෑස්ති වෙන්නේ. මම හිතන්නේ මම ගිය සුමානේ දුන්නා මේ ක්‍රියාකාරකම කරන්න කියලා. example එක 7 අපි මේකට අවශ්‍ය කරන HTML code ලියන්න කියලා කිව්වා. පොඩක් අත උස්සන්න බලන්න මේ ටික හරියට කරගන්න පුළුවන් වෙච්ච කට්ටිය. මේක කරගන්න පුළුවන් වෙච්ච කට්ටිය පොඩ්ඩක් ඉක්මනට අත උස්සන්න. දැම්සම ඇත්තටම හොඳම දේ තමයි ඔයගොල්ලෝ මේවා එකක් කරොත් මට ඒ HTML ෆයිල් එක WhatsApp කරන එක. ඒතර මට බලත හැකි ඔයගොල්ලෝ මේ කරපු HTML කෝඩින් ටික හරියද? කොහේ අඩුපාඩුවක් තියෙනවද? නැත්නම් මොකද්ද ප්‍රශ්නේ උනේ කියන එක. දැන් අපි මේ වැඩ දුන්නට වැඩක් නැහැ. ඔයගොල්ලෝ මේ වැඩ කරන්නේ නැත්නම් ඔයගොල්ලෝ මේ කියන මේ experience එක ලැබෙන්නේ නැහැ. So why we are giving some of these activities to do, you get the experience. If you don't get the experience, you don't understand the concept. ඉතින් අපි මේ දේවල් කරේ නැත්නම් තමන්ට මේ අත්දැකීම ලැබෙන්නේ නැහැ. අපි කොච්චර ඉගෙනුවත් තේරුමක් නැහැ තමන්ට මේවා කරලා බලන්න පුළුවන්කම නැත්තම්. වැදගත් වෙන්නේ ඒකයි. You have to try to do these things. ඉතින් මේවා අනිවාර්යෙන් කරන්න ඕනේ. මොකද මේවා කරොත් තමයි අපි මේ කියන මේ දේවල් වල අදහස තේරුම් යන්නේ. නිකම්ම නිකන් නෝට්ස් ටික ලිව්වයි කියලා තමන්ට ඒ අපේ ස්කිල් එක ඒ හැකියාව ලැබෙන්නේ නැහැ. හරිද? ඒක නිසා ඉතින් බලන්න දැන් මේවා කරන්න. මොකද මේවා කරාම තමන්ට ලොකු දේවල් ලැබෙනවා. දැන් අපි නිකන් තියරිටිකලි ඉගෙන ගත්තට මෙහෙම තමයි ෆෝම් එකක් දාන්නේ, මෙහෙම තමයි ටෙක්ස්ට් බොක්ස් එකක් දාන්නේ, මෙහෙම තමයි ඒරියා එකක් දාන්නේ. එහෙම කිව්වට අපි මේක ඇත්තෙන්ම කරාම තමයි මේ දේවල් කොහොමද සිද්ධ වෙන්නේ කියන අදහස එන්නේ. You must practice. ඒ කියන්නේ මේක ප්‍රැක්ටිකල් කොටසක් තියෙන්නේ. දැන් අවාසනාවට අපේ විභාගවල ප්‍රැක්ටිකල් ටෙස්ට් එකක් දෙන්නේ නැහැ. නමුත් ඇත්තටම වඩා සාර්ථකයි අපිට ප්‍රැක්ටිකල් ටෙස්ට් එකක් දෙන්න පුළුවන් නම්. So we don't have facilities to provide practical tests for each and everyone. But if we can provide some kind of practical test, that is the best thing to do. අපිට ගොඩක් හොඳ ලොකු අත්දැකීමක් මේකෙන් ලබා ගන්න පුළුවන්. දැන් ඇත්තෙම ඕගලන්ගේ සිලබස් එකේ අන්තිම එකකේ වෙන් කරලා තියෙන්නේ practical project එකකට. So the last unit is just to do some practical project. ඒකේ ඔක්කොම ටික තියෙනවා. කියන්නේ පද්ධතියක් විශ්ලේෂණය කළා, පද්ධතියට අවශ්‍ය කෝඩින් ලියලා ඔක්කොම ටික. So the final unit is given for a practical project which include all the things about the project life cycle, starting with the analysis, designing, development, testing. All those are covered in the project. Unfortunately we are not doing that. අවාසනාවට අපි කරන්නේ නැහැ. දැන් අතනම ටියුෂන් පන්ති එක මේක කරන්න අමාරුයි. මොකද එක එක ආයතන එක එක පාසල් වල ළමයි එක එක වෙලාවල ඒක නිසා මේක කරන්නේ සාමාන්‍ය එක group work වශයෙන් යන්නේ. හැබැයි අපිට හොඳට සංවිධානය කරොත් කරගන්න පුළුවන්. නමුත් ඉතින් ළමයි ඒකට ලොකු උනන්දුවක් දක්වන්නේ නැහැ. ඒකයි තියෙන ප්‍රශ්නේ. So that's why we are giving some of these practicals just to try. If you don't try, if you don't practice it, you don't get the required experience, required skill, required knowledge. ඉතින් තමන් මේවා කරේ නැත්නම් අපිට බලාපොරොත්තු වෙන ඒ කියන දැනුම හැකියාව ඒ තියෙන අත්දැකීම ලැබෙන්නේ නැහැ. තේරෙනවද? ඒ නිසා මේක තමන් කරන්න ඕන. තමන් කරේ නැත්නම් ඉතින් ඒක තමන්ට දැන් පාඩු වෙන්නේ. මම දැන් ක්‍රියාකාරකම දුන්නා ඔයගලන්ට කරන්න කියලා කිව්වා. තමන් මේක කරා නම් තමන්ට දැනෙයි මේකේ තියෙන පහසුතැන් මොනවද අපහසුතැන් මොනවද මේවා දාන්නේ කොහොමද මේවා කරගන්නේ කොහොමද. You will get that idea, you get that experience, you get that knowledge. ඒ වගේ දැන් සමහරට තමන්ට මේකේ මොනවා හරි හිර වුණොත් ප්‍රශ්නයක් වුණොත් මට ඒක WhatsApp message දාලා දැනගන්න තිබුණා. ඉතින් ඕක කරේ නැත්නම් ඔයගලන්ට ඔය අපි කියන දේවල් මොකුත් ලැබෙන්නේ නැහැ. මොකද විභාගයේදී අපිට ලැබෙන ප්‍රශ්නේ සරලයි වගේ පෙවුනට ඒක අභ්‍යන්තරේ concepts ටික පාවිච්චි කරනවා. They are checking the basic concepts in computing. එතකොට ඒකට යන්න අපිට පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕනේ. මේවා කරලා experience කරන්න තියෙන්න ඕනේ. ඒකයි මේ කියන්නේ. මොකද අනිත් සබ්ජෙක්ට් වලට වඩා මේකේ විෂයත්වයක් තියෙනවානේ. දැන් අපි ෆිසික්ස් ගත්තත් කෙමිස්ට්‍රි ගත්තත් ගොඩක් අතට තනියම කරලා බලන්න බෑ. You can't do on your own. ගෙදරදී කරන්නත් බෑ ගොඩක් ඒවා. SFT ගත්තත් BST ගත්තත් නේද? ඒවා Tamanට ගෙදරදී කරන්න බෑ. අනිත් පැත්තෙන් ප්‍රශ්න නැහැ. දැන් ඔය කොමර්ස් වයි කරන කට්ටියට ඊට පස්සේ ආර්ට්ස් වයි කරන කට්ටියට එහෙම ලොකු ප්‍රැක්ටිකල් එකක් නැහැනේ. හැබැයි ඩාන්සින් ප්‍රැක්ටිකල් එකක් වුණත් මියුසික් ප්‍රැක්ටිකල් එකක් අපිට එහෙම ගෙදරදී තනියම කරන්න අමාරුයි. ගොඩක් අමාරුයි. නමුත් ICT වල විශේෂ වාසියක් තියෙන මොකද්ද? You can do all these things on your own at home.
මේ හැමයාම තමන්ට ගෙදර තනියම කරන්න පුළුවන්. මේක විශේෂ වාසියක් නේ. and next thing is you can try again and again. තමන්ට නැවතත් try කරලා බලන්න පුළුවන්. මේකෙන් හානියක් වෙන්නේ නැහැනේ. දැන් chemistry practical එකක් වගේ නැත්නම් physics practical එකක් වගේ SFT practical එකක් වගේ හානියක් වෙන්නේ නැහැ. එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. you can try. ඊළඟට material ගත්තත් අනිත් ඔකොටම material තියෙනවා. අපි ඉන්ටර්නෙට් එකට ගියොත් මේකේ ඕන තරම් දේවල් තියෙනවා හොයාගන්න. you can find so many things. හැබැයි අපි අර අවශ්‍ය ටික උදා ෆිල්ටර් කරලා ගන්නවා. අපි පන්ති උගන්වද්දී අත්‍යවශ්‍යම content එක විතරක් අරගෙන අත්‍යවශ්‍යම example ටික දාගෙන කරනවා. හැබැයි ඉන්ටර්නෙට් එකට ගියොත් it is marvelous. you have so many things. තමන්ට හිතන්න බැරි තරම් ප්‍රමාණයක් තියෙනවා. ඒකයි අපි කියන්නේ මේක කරන්න තමන් try කර බලන්න. එතකොට තමන්ට අවශ්‍ය කරන experience එක ලැබෙනවා. එහෙම නොවුනොත් තමන්ට experience එක ලැබෙන්නේ නැහැ. ඉතින් දැන් practical කරපු කට්ටිය එක්කෙනෙක් දෙන්නා ඉන්නේ නේද? එතකොට තමන් මේක කළම තමන්ට ලැබෙන නිසා මම ඒ ගැන ඉලවන්නේ දැන්. තමන් අනිවාර්යෙන් ඒක කරන්නට ඕනේ. තමන් නොකරොත් පාඩුව තමන්ට සිද්ධ වෙන්නේ. ඒක හොඳින් තේරුම් ගන්න. If you don't do that, you are the facing the exam. You are the one is getting the problems. තමන් නොකරොත් තමන්ට දැන් ප්‍රශ්න නිසා තමන් ඒ ගැන හොඳ අවබෝධයක් මොකද දැන් ඔයගොල්ලෝ පුංචි ළමයි නෙමෙයිනේ මේක නැවත කියන්නේ පුංචි අය නෙමෙයිනේ. ඇඩ්වාන්ස් ලෙවල් දැන් අවුරුද්දකොත් ඉවර කරලා තියෙන්නේ. තව අවුරුද්දක් අපිට තියෙන්නේ. ඉතින් අපේ විභාගය ගොඩක් වෙලාට මාසයක් හෝ දෙකකට වඩා කල් යන්නේ නැහැ කොහොමත්. දැන් මේ තත්ත්වය තුල. එතකොට ඔයගොල්ලෝ එහෙම නොකරොත් ඔයගොල්ලන් දැන් පාඩුයි. හරි ඒක නිසා ඒක හොඳට අවබෝධ කරගන්න. Okay. So I have given this exercise to do. I'm not going to give you the coding here. You just try how to do that one. So all the required materials are given. මේක කරන්න අවශ්‍ය කරන මූලික විස්තර ටික මම දුන්නා. So how to put a text box. නේද? How to put text box. Normally we use the input tag for that. අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන input tag එකට පාවිච්චි කරනවා. අපි කො ඒකට දානවා අපි type කියන attribute එක. ඒතර ඒකේ අපිට පාවිච්චි කරනවා මේ type කියන attribute එකට අවශ්‍ය කරන දේවල් අපි ටෙස්ට් එකක් දාන ටෙක්ස්ට් ලා පාවිච්චි කරනවා පාස්වර්ඩ් නම් පාස්වර්ඩ් එක පාවිච්චි කරනවා. ඒක අපිට ඒක තමයි අපි කිව්වේ. ඊට පස්සේ අපි කිව්වා ඒකට පාවිච්චි කරනවා තව විවිධාකාරයේ ඔබ්ජෙක්ට්ස් තියෙනවා. අපිට පාවිච්චි කරනවා රේඩියෝ බටන් කියන එක. අපිට පාවිච්චි චෙක් බොක්ස් වලට පාවිච්චි කරන්න පුළුවන්. කරන පාවිච්චි කරනවා සබ්මිට් නැත්නම් රීසෙට් බටන් පාවිච්චි කරන්න පුළුවන්. So those are the basics we can use. With the input tag, input element, we can use lot of attributes. One is the text box, one is the password, one is radio, one is checkbox. Additionally, we can have this buttons. So buttons are two type. One is submit button and one is a reset button. Then තමන් මේක මේ ෆෝම් එක හැදුවා නම් ෆෝම් එක try කරලා බැලුවා නම් තමන්ට මේ ෆෝම් එකත් එක්ක ගොඩාක් ඒවා try කරලා බලන්න පුළුවන්. අපි දැන් මේ වගේ ෆෝම් එක මම පුංචි කෑල්ලක් ලිව්වේ නේද? අපිට මේ වගේ මේකේ අවශ්‍ය කරන ඒවා දාලා අපිට try කරලා බලන්න පුළුවන්. අර බටන් හයි කරාමත් එමය. දැන් තමන් මේවා කරලා බලන්න. ඒතර තමන්ට මේ එක්ස්පීරියන්ස් එක ලැබෙනවා. ඊට පස්සේ රීසෙට් බටන් එකෙන් මොකද වෙන්නේ? අපසන් රීසෙට් බටන් එක දාලා රීසෙට් බටන් ඔප්පු කරාම මොකද වෙන්නේ? මේ කන්ටෙන්ට් එක ඔක්කොම ක්ලියර් වෙනවා. ඔන්න මම දැන් ඔහොම දැම්මා. ඔය දැනගන්න මම දැන් මේක රිකෝන රීසෙට් බටන් එක මම මේක මොකද එකතු කරලා නැහැ මේකට. මම දැන් රීසෙට් බටන් එක එකතු කරනවා මේක ඇතුළට. මේවා අපි මොනවා ටයිප් කරොත් මෙහෙම මේවා ටයිප් කරලා තිබ්බොත් අපි රීසෙට් කිව්වොත් මේක ක්ලියර් වෙනවා. So it is automatically happening. You can see that. That's the advantage. So we can put something there. We can put something there. If you press on the reset button, all things will be cleared automatically. පේනවනේ? So අපිට මේක්ස් මත හැම අපිට සබ් ගත්තාම චෙක් බොක්ස් දාන ඒවා, රේඩියෝ බටන් දාන ඒවා අපිට මේකත් එක try කරලා බලන්න පුළුවන්. මම කියන්නේ මේවා ඔයගොල්ලෝ දාලා try කරලා බලන්න. You do yourself. දැන් මේකේ සබ්මිට් බටන් දැන් වැඩක් වෙන්නේ නැහැ. මේකේ බග මොකද ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේකේ. අපිට ලොකු දෙයක් වෙන්නේ නැහැ මේකේ. අපි සබ්මිට් එබුවයි කියලා. මොකද අපි ෆෝම් එකේ ඇක්ෂන් එකක් එහෙම නැහැ නේ. ඒක නිසා අපිට ඒකෙන් සිද්ධ වෙන දේ අපිට හොයන්න. අපි ඒක කතා කරන්නේ PHP වලට ගියාම. So once you submit this form with the submit button, how it is activated, how it is doing the rest of the things are on the programming language depend. ඒක අපිට තියෙන programming language. අපි ඒක ඉගෙන ගන්න යන්න ඕනේ. Python වගේ programming language එකක් නැත්නම් PHP. අපි පාවිච්චි කරන PHP.
අපි PHP එක කරලා අපිට මොකක් හරි එකක් නැත්නම් ස්ක්‍රිප්ට් එකක් මොකක් හරි JavaScript වගේ ලියන්න ඕනේ. ඒ නිසා අපි එතකට යනවා ඉස්සරහදී අපි කොහොමද කරන්නේ කියලා. but still you understand the basic things. හරි ඒ නිසා අපිට මේ ටික මූලිකව තේරුම් ගන්න ඕනේ අපිට යන්න. හරි? ඒ නිසා මේවා කරලා බලන්න. તો තමන්ට මේවා දැනෙයි. ඉතින් හොඳම දේ තමන් කරලා තමන්ට මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අවුලක් ආවොත් මට WhatsApp message දාන්න මෙන්න මෙහෙම වුණා මෙන්න මෙහෙම කරන්න ගියා මෙහෙමයි වුණේ කියලා. ඒතර අපිට ඒකට උත්තරයක් දෙන්න පුළුවන්කම තියෙනවා. සමහර අය අහනවා මෙහෙම කරන්න කොහොමද මෙහෙම වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේක දින කාලේ මම කියන්නේ මේක තනියම කරන්න පුළුවන්. ගුරුවරයාගේ ලොකු සහායක් නැතුව එකයි මම දෙන්නේ තනියම කරන්න. You can do most of these things without the teachers much help. සමහර ඒවා කරන්න බෑ. අපිට සමහර ඒවා අපි එකතු වෙලා කරනවා. නමුත් මෙතනදී අපිට ඕන තනියම කරන්න පුළුවන්. Okay. We continue. So this again very important to put some multi-line textbooks. Multi-line textbox. So අපි මේක ඉතාම වැදගත් මොකද අපිට ටෙක්ස්ට් බොක් එකක් ගත්තොත් සාමාන්‍ය හැම වෙලේම එක පේජයක්. එක පෙළේ දාන්න පුළුවන්. මේක අපිට ඊට වඩා වැඩි දෙයක් දාන්න පුළුවන්කම තියෙනවා. So we can have a multi-line විශේෂ address වගේ එකද නැත්නම් අපි අර comment වගේ වෙයිදි අපිට පෙළි ගොඩක් දාන්න ඕනේ. අපි මේකත් පාවිච්චි කරනවා. මේකත් මේකේ තියෙනවා. You can use that. Okay, now we go for the little bit of tough one, that is the drop box. නැත්නම් combo box කියන ඒවා. drop down list box. ඉතින් මේකෙත් අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවා. අපි කොහොමද මේකේ යම්කිසි ආකාරයකින් content එකක් දාන්නේ කියලා. So මේකත් අපි අර practical එකේ දුන්නා Tamanට කරන්න. ඉතින් අපි කිසිම මේවා ලියා ගත්තා. ඒක ප්‍රශ්නයක් නැහැ. හරිද? දැන් මේවා ගොඩක් වෙලාට මෙහෙම ඔබට apply කරන්න පුළුවන්. මේවා snapshot වගේ අරගෙන තියාගන්න. So how to use this one? We are starting with the select tag. We are closing the select tag. එක block එකක්. So within the block we are using the required ones with the option item, option tag. We put value. Value is the one you are putting into the value. This is the display. මේක තමයි display වෙන්නේ. පේනවනේ? so මේක select කරලා click කරොත් මේක තමයි යන්නේ. අපි option button එක අරගෙන මොකක් හරි click කරොත් අපිට යන්නේ. ඉතින් මේක අපිට මේ වගේ මේවා කෙලින්ම අපිට දාන්න පුළුවන්කම තියෙනවා. You can directly put these things into your web page. හරි ඊට පස්සේ මේකෙත් අපි කිව්වා දැන් මේක තව ඉස්සරහට යනපුවා මේක අපි multiple selection කියන එක මේක ගොඩාක් දෙනෙක් දන්නේ නැති කෑල්ලක්. How to select multiple items from a drop list. අපි කියන්නේ මේ combo box එකෙන් කොහොමද multiple item තෝරන්නේ කියන එක. සාමාන්‍ය අපි list එක pick කරාම අපිට එකයිනේ පේන්නේ තෝරගන්න පුළුවන්. අපිට multi තෝරන්න පුළුවන්. හැබැයි multiple තෝරන්න අපි මේ multiple option එක active කරලා තියෙනවා. මේක දාලා තිබුණ නැත්නම් අපිට multiple item තෝරන්න බෑ. ඒතර අපි මේ වගේ multiple item තෝරන්න පුළුවන් නම් වඩා හොඳයි ඒක අපි යම්කිසි ආකාරයකින් message එකක් දෙන්නේ. form එකේ කොහෙද නැක කියන්න ඕනේ multiple options can be selected. අපිට බහු item තෝරය හැකි කියන එක අපි කොහමද ලියලා තියෙන්නේ. එතකොට අපිට වඩා පහසුවෙන් මේක කරගන්න පුළුවන්කම තියෙනවා. හරිද? right මම හිතනවා අපි එදා එතන මෙතන නැවතුවා. අපි එතන නැවතුනේ අපි යනවා තව ඉස්සරහට. දැන් මේක කතා කරන්නේ මේ අපි කතා කරන මේ option අපිට කොහොමද group කරගන්නේ? option group කරගන්න කොහොමද? චුට්ටක් මේක දිහා බලන්න කොහොමද? ලියා ගන්නකො මේක ඉස්සෙල්ලාම. ලියාගෙන මේක output එක හදන්නකො බලන්න එහෙනම්. මම මිනිත්තු 5ක් විතර දෙන්නම්. මේක ලියන්න මට මේක output එක හදන්න බලන්න කොහොමද මේක output එක එන්නේ කියලා. අපිට විභාගේ ප්‍රශ්න අහන්නේ එහෙමනේ. අපිට වෙබ් පේජ් එකක් දීලා කියනවා මේක output එක ලියන්න. නැත්නම් output එක දෙන වෙබ් පේජ් එක අවශ්‍ය HTML tag ලියන්න. දැන් මම tag ටික දෙනවා. ඔයගොල්ලෝ මේ tag වලට අදාළව ලැබෙන output එක ලියන්න. මම මිනිත්තු 3ක් විතර දෙන්නම්. ටක් ගාලා මේක ලියාගෙන මට කියන්න මේකේ ලැබෙන output එක කොහොම වෙයිද කියලා.
හරි මම හිතන්නේ කට්ටියට දැන් මේක ලියා ගන්න පුළුවන් වුණා අවුට්පුට් එක හදන්න පුළුවන් වෙන්න ඇතිනේ හිතන්න බලන්න අතුස මම කවුද අවුට්පුට් එක ලියා ගන්න පුළුවන් වෙච්ච කට්ටිය මොකද මේකේ වෙන්නේ කියලා just to think and see how it is happening මොකද හිතෙන්නේ අපිට මොන වගේ අවුට්පුට් එකක් එයිද කියන්න බලන්න කවුරු හරි කෙනෙක් this just to make the grouping of the items අපි මේ item ටික කාණ්ඩගත කරනවා දැන් බලන්න අපි මෙතනදී කතා කරොත් මේකේ මොනවද තියෙන කියලා අපිට දැන් මේ අපි කතා කරන්නේ selling of information ඒක තමයි අපේ සාමාන්‍යයෙන් අපේ first නම එහෙම නැත්නම් අපි මේකට දාලා තිනවා sell information කියන නම මේක අපි කියන්නේ අර මෙහෙම කොම්බොක්ස් එකක් මේක කොම්බොක්ස් එකක් දැන් මේක ක්ලික් කරොත් අපිට වෙනවද item ටික පේන්න ගන්න මොකක්ද item ලයිස්තුවක් පේන්න ගන්නවනේ මෙහෙම ලයිස්තුවක් අපි කරේ මොකද්ද මේ ලයිස්තුව ආයේ group කරා so what we are doing is instead of getting a single item list we are making some group of that so මොකද වෙන්නේ අය මේක ක්ලික් කරාම මෙම තනි ලයිස්තුවක් පේනවා වෙනුවට මේක ආයතරයක් group කරනවා so අපිට ඒ group අනුව පහසුවෙන් අඳුර ගන්න පුළුවන් අපිට එක box එකෙන් සමහරට මේ කොම්බොක්ස් දෙකකින් තුනකින් පෙන්වන වැඩේ කරගන්න පුළුවන් හරි so අපි දැන් මේක දිහා හොඳට බැලුවොත් අපේ output එක මම output එක පෙන්වනවා ඔයගලන්ට මම හිතන output එක හදාගන්න ඇති ඔයගොල්ලෝ ගොඩක් දෙනේ so I hope that most of people have done this output it is something like this අපි මෙතන base එක මේ click කරාම අපිට මෙන්න මේ වගේ පේනවා දැන් බලන්න so මේ hardware එකට තියෙන option දෙකක් මේ දෙක එකක් තෝරන්න පුළුවන් software ද option දෙකක් peripheral ද option කීපයක් තියෙනවා තුනක් අපිට තෝරන්න හැකියි so now we have group this one මේක එක group එකක් මේක group එකක් මේ දෙක මේක තව group එකක් මේක තව group එකක් පේනවා so අපි මේක තෝරන්න පුළුවන් we can pick that ඒක තමයි submit වෙන value එක අපිට මේකේ value එකක් තියෙනවා මේ value එක මේ submit කරන value එක අපි අර form එකේ අපි කොහට data transfer කරනවානේ අපි දැන්ට මේක action එකක් මොකුත් ලිව්වේ නැහැනේ so අපි action එකක් ලිව්වනම් මේ ගන්න value එක අපිට database එකට හරි කොහට අපි transfer කරන්න පුළුවන්කම තියෙනවා so we can pick whatever you like හරි දැන් මම මේක තමයි control එකත් වැඩ කරනවා පාලන එක මේ control එක බලන්න මේක ඔබලා නේද control එක ඔබාගෙන තව එකක් කොමන්න පුළුවන් එහෙම කරන්න බෑ multiple දාලා නැහැ you can't pick more multiple you can't pick because we have not put the multiple so multiple දැම්ම නම් අපිට මේක click කරන්න පුළුවන් වෙයි අපි multiple දාලා බලමු අපි කොහොමද වෙන්නේ කියලා දැන් අපේ ලිස්ට් එක තියා වෙනස් වුණා. දැන් පළවෙනි එක ක්ලික් කරානේ. දැන් මල්ටිපල් දාලා තින්නේ මම. දෙවෙනි එක ක්ලික් කරා. දාලා තියද තුන්වෙනි එක ක්ලික් කරා. මම මල්ටිපල් ඔන් කරා මම දැන්. අරගම මල්ටිපල්. ඒක අපි ඔක්කොම ක්ලික් කරලා දැන් ඉතින් අපිට බටන් එකක් ඕන සබ්මිට් එකේ මොන හරි බටන් එකක් ඕන. then you can submit these things. පේනවද? if you look at the coding now මම coding එක පෙන්නන්න. so මල්ටිපල් එක දැම්මා. මේ කැල දැම්මා. එච්චරයි. If you don't have this one, you can't select multiple items. හරිද? නිසා පොඩ්ඩක් මේක ගැන හොඳින් බලන්න. You think about how you can do that. If you don't have multiple, the multiple අයින් කරනවා මම. අයින් කළා මම save කරලා නේද? අපි දැන් ගිහිල්ලා බැලුවොත් අපේ web page එක දිහා you don't have multiple now. So ඒතර multiple තෝරන්න බෑ දැන්. මේක click කරනවා ඒක යනවා ඉවරයි. You can't pick the second one. Control එක ඔබන් කරත් වැඩක් නැහැ. You can try these things. අපිට දැන් try කරලා බලන්න ඕනේ. ඒ නිසා මෙතන එකතු කරගන්න නේද? ඔකට මේක එකතු කරගන්න ඕක ඕනනම් අපිට මෙතනට multiple එක දාන්න පුළුවන් එකතු කරගන්න මෙතනට. So if you want you can here add multiple where it allow you to select multiple items on the drop down list. ඒකත් නිකන් සටහන් කරලා අපිට මෙතනදී අපි multiple වචනේ දැම්මොත් අපිට ලයිස්තුවේ බහු item කීපයක් තෝරා ගැනීම හැකියාව තියෙනවා. ඒක නිකන් සටහන් කරලා තියාගන්න. ඉතින් මේවා අපිට පාවිච්චි කරලා අපේ වෙබ් පේජ් එක ලස්සන හදන්න පුළුවන්. We can create a very nice web page using these things. අපිට මේ වගේ ලස්සන. ඒකයි අවශ්‍ය කරන්නේ. How to create a better looking web page. Attractive web page. ආකර්ෂණීය වෙබ් පිටුවක්. ඉතා ලස්සනට දර්ශනීය වෙබ් පිටුවක්. ඒක අපි අවශ්‍යතාවය. මොකද වෙබ් පිටුවක් මොකද attractive වෙන්න ඕනේ. informative වෙන්න ඕනේ වෙබ් පිටුවක්. ආකර්ෂණීය වෙන්න ඕනේ. තොරතුරු ගොඩක් අඩංගු වෙන්න informative. තොරතුරු ගොඩක් අඩංගු වෙන්න ඕනේ. attractive ආකර්ෂණීය නැත්නම් අපිට මිනිස්සු බලන්නේ නැහැ වෙබ් පේජ් එකට.
So වෙබ් පේජ් එක ආකර්ෂණය කරන්න ඉමේජ් දාන්න පුළුවන්, ඇනිමේෂන් දාන්න පුළුවන්, සවුන්ඩ් දාන්න පුළුවන් ඒ අතර. Then it should be technically good. තාක්ෂණික වශයෙන් හොඳ වෙන්න ඕනේ. මේ වගේ වශයෙන් තාක්ෂණික පැත්තට වැටෙන්නේ. ඩිසයින් එකත් හොඳයි තාක්ෂණික දෙයක් හොඳයි. අපිට ඒකේ ලයිස්තුවෙන් අයිටම් නේද? බලලා තෝරන්න. අපි කාණ්ඩගත කරාම අපිට තවත් ලස්සනට පේනවා. නිකාම නිකන් නේ. දැන් හાર્ඩ්වෙයා කියන එක කොටසක්, සොෆ්ට්වෙයා තව කොටසක්. මේ ලයිස්ට් අපි නිකම්ම දැම්ම නම් ඩෙස්ක්ටොප්, ලැප්ටොප්, ඔෆිස් සොෆ්ට්වෙයා, ගේම්ස්, ඊට පස්සේ මොනිටර් එහෙම එක දැම්ම ලයිස්ට් එක තනි ලයිස්ට් දැම්ම නම් ඒක ලස්සන නෑ. If you put this in one list, it is not a nice selective way. ලස්සන තෝරගන්න බෑ. අපි දැන් කාණ්ඩගත කරනවා. අපි එහෙමනේ කරන්නේ ගොඩක් වෙලාට. දැන් මේක මම ගොඩක් යනර හොඳ සුපර් මාකට් එකක්. අපි හොඳ සුපර් මාකට් එකක් ගත්තොත් බඩු ඔක්කොම ලස්සනට arrange කරලා තියෙනවා. නේද? කෑම බීම එක පැත්තක. දැන් කෑම බීම තැන පැත්තම දාන්නේ සබන් වගේ ඒවා. ඒවා දාන්නේ නේද? ඊට පස්සේ මස් මාළු වගේ එතන දාන්නේ වෙනම දාන්නේ. So we are arranging them. The better selection. ඒතර අපිට වඩා හොඳින් තෝරගන්න පුළුවන්. එක පැත්තක තමයි නිශ්චිත item තියෙන්නේ. මේ පැත්තේ එක item. So they are arranging. There is such a way to arrange. ඒව arrange කරන යම් කිසි ආකාරයක ආකෘතියක් තියෙනවා. ඒ තමයි මේ තමයි අපි එකයි කරේ. So we make a nice attractive looking web page. ලස්සන ආකර්ෂණීය වෙබ් පිටුවක් හදුවා. ඒ නිසා ඒක ඔයගොල්ලෝ දැනගන්න ඕනේ අපි කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේක ඔප්ෂන් එකට පාවිච්චි කරනවා. මම කාලෙක මේකද පාවිච්චි OPT group කියන අපි tag එක පාවිච්චි කරා අපිට අපේ select box එක ඇතුලේ අවශ්‍ය කරන item ටික group කරගන්න. එතන මේක group එකක්. මේ ටික group එකක්. මේක තව group එකක්. ඉතින් මම මේ වෙනේනවා පේනවා දැන් මේක මම කල්ලාම ඉඳන් හිතනක් තිබ්බට මේක මේ අරගම කැහැල්ලක් තමයි. දැන් මෙතන මම මේක වැහුවේ පේනවද? මම ඉතින් එක එක ටෙක්නිකල් වලට පාවිච්චි කරලා. ඒ කියන්නේ අපිට අර ස්ට්‍රක්චර් එකම යන්න ඕනේ නැහැ. විදියට. දැන් මෙතනින් පටන් ගන්න මේක මෙතනින් ඉවරයි ඇත්තටම. මෙතනින් වැහෙන්නේ. මම ඒක ඕනට දාලා තියෙන්නේ. මට ඉඩ තියෙනවනේ මේක දාන්න. But I try to show you there's a different way to write but effect is same. මම මෙතන මේ ඊළඟ group එක. මෙතන gap එකක් තිබ්බා. ඒක අවශ්‍ය නැහැ gap එක. හරිද? But I put that one just to show you how you are arranging it. දැන් මෙතන අරපු එක මෙතන වහන එක ලස්සන වැඩක් නෙමෙයි. මේක වඩා හොඳයි මෙතන වැහුවා. මේ දෙවෙනි කෑල්ලේ වල. දැන් තුන්වෙනි කෑල්ලේම ස්පේස් එකක් තිබුණේ. ස්පේස් එක වඩා හොඳයි ලස්සනයි. එතකොට අපිට වෙබ් පේජ් එකේ අර source code එක ලස්සනට පේනවා. පේනවද? දැන් මම හැමසෙම කියන්නේ අපි ඒ වගේ කිසියම් ආකාරයක අර විධිමත් ක්‍රමයකට. methodical way. systematic way. අපි එහෙම පෙන්නොත් වඩා හොඳයි. මම ඒකයි මේ මෙතනදී මේවා පෙන්වන්නේ ඔයගලන්ට. මොකද විභාගයේ උත්තර ලියද්දිත් අපි ලියන්න ඕනේ අර ආකර්ෂණීය උත්තරයක්. attractive answer එකක්. and technically sound answer එකක්. තාක්ෂණිකව දියුණු උත්තරයක්. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ පේනවා මම මේක ඕනට මේක ලියලා තියෙන්නේ මේ ක්‍රම තුනම පාවිච්චි කරලා just to show you how well you can organize the content in a web page. වෙබ් පිටුවේ අන්තර්ගතය අපි කොහොමද හදන්නේ මේ තියෙන්නේ අපි ටයිප් කරලා දාන්නේ. ඉතින් අපි මේ ටික ඔක්කොම නේද කොහොම ගාවත් වැඩ කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපි එඩිට් කරන්න ගියාම වෙන කාටද පෙන්වන්න ගියාම ડોකියුමන්ටේෂන් පොතකට දාන්න ගියාම මේක හරි ප්‍රශ්නයක්. ඉතින් මෙහෙම ගහන එක අපි කියන්නේ එච්චරම හොඳ නෑ. දැන් වඩා හොඳයි මේ මෙන්න මේ කෑල්ල. මේ වහන එක මෙතන ගන්න එක වඩා හොඳයි. මෙතන ગેප් එකක් දෙන එක වඩා හොඳයි මේ වගේ. So those are the way how you are arranging your answer. තමන්ගේ උත්තරේ හදන්නේ කොහොමද කියන එක. ඒක වැදගත්. ඉතින් මම මේ පුංචි උගන්වන්නේ ඔයගලන්ට ඔයගොල්ලෝ උත්තර ලියද්දි මේ පුංචි කාරණා හැම එකක්ම මතක තියාගන්න. Apply all these parts. අපි දැන් මුලින් ඉඳන් මේ ලියා කියාගෙන යන්නේ ඒකයි. මේ උත්තර ලියද්දිත් කරන්නේ. So හරි ලස්සනයි. හරිද? දැන් මෙහෙම ලිව්වයි කියලා කිසි වැරද්දක් නැහැ. වැඩ කරානේ. වැඩ කරනවා. වැඩ කරේ ප්‍රශ්නයක් නැහැ. But the way how you arrange is important. තේරුණාද? අපි ඉස්සරහට යමු පොඩ්ඩක්. ඊටු ටික අපි කතා කරමු. How to make buttons. දැන්ට මොකද බටන් එකක් හැදුවා. So there are three ways to create a button. අපිට බොත්තමක් බටන් එකක් හදන්න ආකාර තුනක් තියෙනවා. අපිට මේ තුනම පාවිච්චි කරලා බටන් එකක් හදන්න පුළුවන්. තමන්ට කිසි ගැටලුවක් නැහැ. අපිට මේ ක්‍රම තුනම පාවිච්චිලා අපිට බටන් එකක් හදා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් බටන් අත්‍යවශ්‍යයි. අයි ෆෝම් මේක කාර්යය මොකද්ද? interacting with the users. පරිශ්‍රණය අන්තර්ක්‍රියා කරන්න. ඒක පරිශ්‍රණය ගන්න දත්තය අපි යවන්න ඕනේ බොහෝ විට සර්වර් එකට. අද පාවිච්චි කරන මේ බටන්. ඉතින් මේක නෝට් එකේ ලියා ගන්නකොට පොතේ ලියා ගන්න වෙන්නේ. අපි දාගන්න මාතෘකාව creating buttons. ඒක printer note එකේ නැහැ. ලියාගමු එන creating buttons. බොත්තම් සකස් කිරීම. there are three ways. හරි. ක්‍රම තුනක් තියෙනවා. අපි උතන ලියාගමු.
ලියාගෙන ඉවරනේ මේ ටික. අපි බලමු ඉතින් මේ තුනම ලොකු වෙනසක් නැහැ අපිට මේවා හදන්න පුළුවන්. හරි. බලමු ඉතින් මේක කොහොමද වෙන්නේ කියලා. So right now you know how to use the input. අපි මේකට දන්නවා input එක පාවිච්චි කරන්න. ඒතර input එකේ අපිට දෙන්න පුළුවන් උපලක්ෂණ තුනක් තියෙන එකක් submit නැත්නම් reset නැත්නම් button කියලා. ඒ විශේෂයෙන්ම submit button එක අපි පාවිච්චි කරනවා ගොඩක් වෙලාවට අපේ form එකේ content එක submit කරන්න අපේ web පිටුවේ වෙන කොහෙද තැනකට. Reset button is normally used to reset the content of the form. අපි form එකේ type කරලා තියෙන දේවල් අපිට reset කරන්න. විශේෂයෙන් අපි දැන් check box click කරලා තියෙනවා නම් select කරලා තියෙනවා නම් අපි radio button select කරලා තියෙනවා නම් අපි උදාහරණයක් වශයෙන් අපි දැන් ගත්තර text box the content මේ ඔක්කොම clear කරතයි. Once you say reset, the whole the things in the form will be reset and come as a new form. So අපි අලුත් form එකක් කරනවා. So button එක නිකන් button එකක් වශයෙන් තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් පොඩ්ඩක් බලමු මේක ලියන විදිය. This is the way how you use it. That's the input one. දැන් වැදගත් දේ තමයි අපිට මෙතනදී මේ අර පෙන්නන ටෙක්ස්ට් එක තියෙනවනේ. අපිට ටෙක්ස්ට් එක හදන්න පුළුවන්. අපි දැන් මේක click me කියලා ගැහුවොත් අපේ බටන් එකේ පේන්නේ මොකද්ද? මේ click me කියන වචනේ. දැන් විශේෂ අපි ගත්තොත් දැන් reset කියන බටන් එක දැම්මට පස්සේ මට ඉතින් reset කොහොම ළමයින්ට මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ නේ මේ තියෙන form එකේ මොකද කරන්න කියලා. reset කිව්වහම එක එක අදහස් එනවනේ. ඒ නිසා මට කියත හැකි form එක මෙහෙම තියෙනවා නම් බටන් එක මොකද්ද? clear all කියලා. එතන මිනිස්සුන්ට අකලා තේරෙනවා. නැත්නම් clear and reset. ඒතර වඩා දෙන්න තියෙනවා. අපි මේක විතරක් තිබ්බොත් එයා වැටෙන්නේ reset කියන වචනේ විතරයි. අපි submit කියලා වැටෙන්නේ submit කියන වචනේ වැටෙන්නේ. හැබැයි අපිට ඕන වචනයක් දාත හැකියි. අපි value කියලා ලියුවොත් ඕන වචනයක් ඒ දාන වචනේ අර අපේ බටන් එකේ ටෙක්ස්ට් එක වශයෙන් වැටෙනවා. එහෙම අපිට දාගන්න පුළුවන්. now ලියාගමු මේ උදාහරණ ටික try කරලා බලන්න. You can try. ලියාගන්නකො මේ උදාහරණ. පැහැදිලි නේද? මේවා පුංචි පුංචි කෑලි මේ පුංචි කෑලි වෙනම try කරලා බලන්න. අවසානයේ තමයි හොඳ වෙබ් පේජ් එකක් හදාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේවා පුංචි ඒවා මේ ඔක්කොම විභාගෙදී අහන්නේ නැහැ. නමුත් අපිට මේ වයින් ඕන එකක් අහන්න පුළුවන්. So that's why we are giving all the parts of the web. අපි web එකේ ගොඩාක් කොටස් දෙනවා. තමන්ට අවශ්‍ය නැහැ. දැන් අපි ඒක තමයි අපිට අවශ්‍යතාවය මේ පුංචි වල. දැන් අපිට මේක ඇතුළට try කරලා බලන්න පුළුවන්. වෙන මොකුත් ඕනේ නැහැ. මේක try කරලා බලන්න. මේකට අර ඊට පස්සේ අපි උඩින් හදව ෆෝම් එකක් හදලා මේක බටන් දාලා try කරලා බලන්න. අපිට මේකෙන් ගොඩක් ඒවා ගන්න පුළුවන්කම තියෙනවා. The second method we can use the things නේද? මේ අපි හදලා දෙන බොත් අඳුරම මම කියන්නේ පුංචි දෙයක්. So අපි මේකෙන් දැන් මේ තමයි පේන වචනේ. මේ පේන වචනේ. හරි? අපිට ඔක දාගත්තා. දැන් මේ පස්සේ බටන් කියන්නේ. දැන් මේ තමයි බටන් එකේ පේන වචනේ. මේ බටන් එකේ type එක දුන්නා. submit the reset the button. දැන් මේකේ වාසියකට තියෙන්නේ මේ බටන් ටැග් එකේ වාසියකට තියෙන්නේ අපිට බටන් එක වශයෙන් පින්තූරයක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි සාමාන්‍ය ඉන්පුට් එක පාවිච්චි කරලා අපිට බටන් එකට නිකන් රූපයක් දෙන්න බෑ. ඔය දන්නවා සමහර වෙබ් පේජ් වල මේ home
එකට අපි පුංචි ගයක් ඇඳලා දිනවා හෝම් එකේ රූපයක් ඇඳලා තියෙනවා. ඒක දාත හැකියි. නේද? අපිට ඒ වගේ යම්කිසි ආකාරයක අපිට බටන් එක සඳහා පින්තූරයක් දාන්න පුළුවන් මේකට. අපි කරේ මොකද්ද? මේ බටන් එකට ඇඩ් කරා අර IMG SRC. so මෙන්න මේ පින්තූරේ අපේ බටන් එකේ රූපය වශයෙන් අපිට දකින්න පුළුවන්කම තියෙනවා. හරි එතනදී මේ පින්තූරේ පොඩි එකක් වෙන්න ඕනේ. හරි. අර අපි නිකන් අය ඉමේජ් එකක් වගේ ලොකු ඉමේජ් එකක් දැම්මොත් මොකද වෙන්නේ? හොඳේ ඔයාලට තේරෙනවනේ. එතන මේ ඉමේජ් එක අපි හදා ගන්න ඕනේ. පොඩියට හදා ගන්න. පොඩි පික්සල් ගන්නකොට. පොඩි සයිස් එකකට. height එක විත් එක පොඩි එකක්. නැත්නම් අපි දැම්මොත් අර නේද අර අපි දැම්මා වගේ අපි දැම්ම එලිෆන්ට් කෙනෙක් එහෙම. ඒතර මුළු ස්ක්‍රීන් එකේම තියෙන්නේ බටන් එක විතරයි. හරි. තේරෙනවද ඔයගොල්ලන්ට? So you must think about that. So this button should be some kind of a clear button but a small button. මේ බටන් එක පැහැදිලි වෙන්න ඕනේ. නැත්නම් අපිට බලන්න අර අලියාගේ පින්තූරේ අරගෙන අපි අද අලියාගේ පින්තූරේ අපිට සයිස් එක පොඩි කරගත්තා හැකිනේ. height එකයි width එකයි. එතන මොකද වෙන්නේ? දැන් මෙච්චර ලොකු පින්තූරයක් අරගෙන අපි ඔක මැනුවලි සයිස් එක හදනවා. මේ මෙච්චර සයිස් වෙන්න. එතන මොකද වෙන්නේ? අපිට අලියෙත් පේන්නේ නැහැ මොකද? නිකන් කළු තිතක් වෙන්නේ. අදහස වැඩ නේද එතකොට? So then you have to make a smaller. ඉතින් ඒකයි මේ ගොඩක් මම GIF එකක් ගත්තා. PNG ගන්න නැතුව JPEG ගන්න නැතුව මොකද GIF file එක ඇත්තටම ප්‍රමාණයෙන් කියන්නේ capacity එකෙන් කුඩායි. But clear pictures but capacity may be very less. That's why I just use the GIF here. So පොඩි පින්තූර දාන. ඉතින් අපිට ඒකට යම් කිසි ආකාරයේ photo editing tool එක සහාය ගන්න වෙනවා. You get the service from the photo editing tool and you make a button which is a smaller size but clear button. පැහැදිලි පුංචි පින්තූරයක් පුංචි බටන් එකක් හදලා මේක තමයි මේ බටන් කියන ටැග් එකේ වාසිය. අපි ඉන්පුට් එකේ පාවිච්චි කරොත් අපිට පින්තූරයක් දාන්න බටන් එක වෙනවා. ඉතින් සමහර තැන්වලදී විශේෂයෙන් අපිට සමහර දේවල් ටෙක්ස්ට් එකක් ලියනකට වඩා පුංචි ඉමේජ් එකක් දාන්න වඩා වාසිදායකයි. Because it says normally the picture is worth than 1000 words. වචන 1000කට වඩා පින්තූරයක් වටිනා කියන සංකල්පය තුළ අපි ලස්සන ඇට්‍රැක්ටිව් වෙබ්සයිට් එකක් හදද්දී අපිට ගොඩක් වෙලාවට මේකට පුංචි බටන් දාන්න බෑ. තවට අපි උදාහරණයක් අපි ගේම් එකක් හදනවා. කියන්නේ මේක ගේම් නේද? අපිට අර ඇරෝ කීස් එහෙම දාන්න පුළුවන්. ඒ ඇරෝ කීස් එහෙම දාද්දී අපිට නේද? මේ පැත්තට ඇරෝ එකක්, මේ පැත්තට ඇරෝ එකක්, මේ පැත්තට එහෙම දාත් හැකියි. අපිට වෙඩි දිනනකොට පිස්ටල් එකක් අපිට අඳ දැනෙන්නේ බටන් එක ඇතුලේ මේ පිස්ටල් එක. අපි එතකොට වඩා මේක ඇට්‍රැක්ටිව් නේ ගේම් එකක් එහෙම හදනවා නම් අපි. So වෙබ් පේජ් එක වඩා ලස්සනයිනේ. So think about that. just අපි උදාහරණයක් කැල්කියුලේටර් හදනවා කියන කැල්කියුලේටර් එක. නේ. ඒත් අපිට මේකෙත් යම් යම් ආකාර රූප දාන්න ඕනේ යම් ක්‍රියාකාරකම් වල. උදාහරණයක් අපි දැන් ස්ක්වෙයාර් රූට් එහෙම දාද්දි අපිට මේක ටෙක්ස්ට් එකකින් කොහොමද දාන්න බෑනේ බටන් එකට. ස්ක්වෙයාර් රූට් සිම්බල් එක. So that had to add as a symbol. So අපිට ඒකට දාගන්න අපි ක්‍රමයක් හොයාගන්න ඕනේ. තේරෙනවද? right. ඔය ටික ලියා ගන්නකො එහෙනම්. How to put a button using button tag. හරිද? මම කෙලිම උදාහරණ දුන්නා. කෙලිම ඔය try කරලා බලන්න පුළුවන්. You can try with these things. Only thing you need an image here. මේ තමයි පින්තූරයක් කමෙන්ට් එකෙන් කොහෙන් හරි හොයාගන්න වෙනවා.
හරිද මේ ටික? So try with these things, but most of people commonly use the input tag to input buttons, but this is the latest one. You can use them to have a nice button, especially with the pictures, some kind of image. හරි? නිසා මේක වඩාත් හොඳයි අපිට පින්තූරයක් දාන්න පුළුවන්. So now people are using things, okay? different. Now we are going for a little bit another thing. අපි යනවා තව ටිකක් අලුත් දෙයකට. අපි පාවිච්චි කරන එකට අලුත් දෙයක්. ඒ තමයි මේ කියන අදිබැඳි hyperlink කියන්නේ. note එක පොඩ්ඩක් ගන්න. note එකේ මේ කියන පොඩි සටහනක් ලියලා තියෙනවා. window note එක තියෙනවා. So what is hyperlinks and why we need hyperlinks? That's the first thing to understand. අපිට මොකටද අදිබැඳි ඕනේ? දැන් අන්තර්ජාලය කියන එක ප්‍රචලිත වෙන්න ප්‍රධාන හේතුව තමයි මේ hyperlinks. දැන් අපිට අනිත් තැන් වලට නැති අනිත් දේවල් වල නැති විශේෂ වාසියක් මේකේ තියෙනවා. සරල උදාහරණයක් ගත්තොත් අපි දැන් පොතක් කියවනවා කියලා. අපි දැන් පොතක් කියවගෙන යද්දී අපිට වැඩිපුර ඉගෙන ගන්න ඕනේ. යම්කිසි අපිට තියෙන පොතේ යම්කිසි විස්තරයක් අපිට වැඩිපුර ඉගෙන හොයන්න ඕනේ. වැඩිපුර ඉගෙන ගන්න. වැඩිපුර දැන ගන්න ඕනේ. ඒතර මොකද අපිට කරන්න වෙන්නේ? අපිට තව පොතක් හොයන්න යන්න වෙනවා. එක්ක පුස්තකාලය ගිහලා මොකක් හරි තව කරනවද? අපි පත්තරයක් ගන්නකො. ඒ පත්‍රයේ යම්කිසි විස්තරයක් කියවනවා. දැන් විස්තර කරාම අපිට යම්කිසි දෙයක් තියෙනවා මේක තව දෙයක් දැනගන්න. පත්‍රේ වැඩිපුර දෙයක් දැනගන්න. මොකද වෙන්නේ අපිට? ඒ දේ දැනගන්න අපිට තව තැනකට යන්න වෙනවා. So you can't access the required information from the newspaper itself or the book itself. අන්න ඔතනදී අපිට සමහරවිට ලොකු ප්‍රශ්නකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. සර තොරතුරු හොයාගන්න. හැබැයි මෙන්න මේ වෙබ් එකේ ඒ ප්‍රශ්නේ නැහැ. මොකද වෙන්නේ? අපි වෙබ් පිටුවක් කියවක ඉන්නවා නම් අපිට වැඩිපුර දෙයක් ඕන නම් ඒගොල්ලෝ ගොඩක් ලාට මේකේ link එකක් දාලා තියෙනවා. මේ link එක ක්ලික් කරාම මොකද නේ? අපිට මේ ක්ලික් කරලා අර අවශ්‍ය ඊළඟ වෙබ්සයිට් එකට වෙබ් පිටුවට යන්න පුළුවන්. So there's a link here. Simply click on that link. You can simply go to that required web page or the website. යන්න පුළුවන්. ඒතකොට අපිට ඒ වෙලාවෙම අවශ්‍ය කරන තොරතුරු ටික විස්තර ටික අපිට ගන්න පුළුවන්. දැන් ගොඩාක් වෙබ් පිටු මේක මේ පාවිච්චි කරනවා. ඒ නිසා වෙබ් එක ඉතා වේගෙන් ප්‍රසිද්ධ වෙනවා. ඇයි? link what link. දැන් මෙතන මම link එකක් තියෙනවා. මෙතන ක්ලික් කරාම අපි යනවා. දැන් ගොඩාක් වෙලාට ඔයගොල්ලෝ පොතක් ගත්තොත් පොත කියවන් ගියාම කියනවා මේ පොතේ යම් තැනක for further information read this book. මේ පොත කියවන්න කියලා. දැන් මොකද වෙන්නේ? ඵලයන්කෝ මේක කියවන්නද? වෙබ් එකේ එහෙම ප්‍රශ්නයක් නැහැ. වෙබ් එක මේ පිටුව කියනවා වැඩිපුර විස්තර ඕන නම් මෙන්න මේ වෙබ් එකට යන්න කියනවා. මෙතන link එක දාලා තියෙන්නේ. ක්ලික් කරාම මේ link එක අපේ වෙබ් එකට යනවා. අපිට ඒ වෙලෙම ගිහලා බලන්න පුළුවන්. දැන් පොතේ මොකද වෙන්නේ? එහෙ නැති අපිට ඉස්සලා මේ පොත් ටික ඔක්කොම ළඟට ගියා තියාගන්න වෙනවා. නේ? මේ පොත ඔක්කොම ඔට්ටිය ළඟට තියන්න. තියන් තමයි කියවන්න වෙන්නේ. එහෙම කරන්න බෑනේ කවදාවත්. පත්තරේ ගත්ත එහෙම. දැන් පත්තරේ අපිට සමහර විස්තර හොයන්න ගියාම මෙන්න මේක තියෙනවා. එහෙනම් අපි යන්න ඕනේ ඒ පරණ පත්‍රයක් හොයන් වෙන පත්‍රයක් හොයන්න ඕනේ. ඒක කරන්න අපිට අමාරුයි. But web has the feature where you can simply go page by page, side by side. අපිට page එකෙන් page එකට පිටුවෙන් පිටුවට නැත්නම් වෙබ්සයිට් එකට යන්න පුළුවන්. අපි කියන hyperlink. අපිට hyperlink කියලා කියන්නේ සමහර කටි hyper කාලලා අයින් කරලා links කියලා කියනවා. හරි. So how to get the links? In the links we have different things. අපිට මේ link එක ඕන එකක් වෙන්න පුළුවන්. සමහරට අකුරක් වෙන්න පුළුවන්, වචනයක් වෙන්න පුළුවන්, පේලියක්ම වෙන්න පුළුවන්, නැත්නම් රූපයක් වෙන්න පුළුවන්. So simply you click on that one. When you click on that one, you take to the next web page or the website. අපිට ගන්න මොකද? ඊළඟ වෙබ්සයිට් එකට හරි වෙබ් අඩට අපිට ගමන් කරන අවස්ථාව දෙනවා. සාමාන්‍යයෙන් අපි ගත්තොත් වෙබ් පේජ් එක අපිට hyperlink එකක් වෙන්නේ කොහොමද? නිල් පාටින් අන්ඩර්ලයින් කරලා. නිල් පාටින් අන්ඩර්ලයින් කරනවා. ඒ වගේම අපි ගොඩක් වෙලාට mouse pointer එක අරන් ගියාම hyperlink එකක් උඩට මොකද වෙන්නේ? මේ mouse pointer එකේ හැඩය වෙනස් වෙනවා hand sign එකට. Whenever you take the mouse pointer onto the link, it will change to a hand sign. ඔබ හොඳට බලන්න. ඒක තමයි මේකේ ඉන්ඩිකේටර් එක. සාමාන්‍යයෙන් ගොඩක් වෙලාට අපි hyperlink කරන ටෙස්ට් එක නිල් පාටින් වෙන අන්ඩර්ලයින් කරලා. ඒක අපිට වෙනස් කරන්න පුළුවන්. You can change it. ඒත් අපිට ඒක සාමාන්‍යයෙන් දැන් පින්තූරයක් ගත්තොත් ඔක වෙන්නේ නැහැ නේ. පින්තූරයක් අන්ඩර්ලයින් කරන්නෙත් නැහැ. නිල් පාටින් පේන්නෙත් නැහැ. හැබැයි මෙන්න මේ අත් ලකුණක් වගේ පේන එක අපිට තියෙනවා. So you can put the hyperlinks where whenever you take the mouse onto the hyperlink item, maybe text or maybe image, the mouse pointer will be changed to a hand sign. Normally it will appear as an arrow. සාමාන්‍ය පේන්නේ ඊතලයක් වගේනේ මේ වගේ. Normally the mouse pointer will display as an arrow, but if it is a hyperlink point, maybe text, maybe image, whatever, so mouse pointer will change to a hand sign. That is one of the indication where you can identify hyperlinks. එක දර්ශකයක් අපිට තියෙන hyperlink එකක් අඳුර ගන්න. Now the thing is, you want to know how to add hyperlinks into your website, web page.
ඒක මේකදී අපි ඇත්තටම අපි මුලින්ම කරන්න ඕනේ අපේ වෙබ් පිටුව හොඳින් සැලසුම් කරන්න ඕනේ. ඇත්තටම අපිට හයිපර්ලින්ක් එක ගත කරන්නේ වෙබ් සයිට් එකකට. එක වෙබ් පිටුවක හයිපර්ලින්ක් එකේ ලොකු ප්‍රයෝජනයක් නැහැ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපි එකම එක වෙබ් පිටුවක් හදනවා නම් අපිට ඒ වෙබ් පිටුවේ ඉඳන් වෙනත් වෙබ් සයිට් වලට යන්න හදන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ දන්නවා වෙබ් සයිට් එකක් නේ අපි හදන්නේ. වෙබ් page is a part of the website. වෙබ් පිටුවක් කියලා කියන්නේ වෙබ් අඩවිගේ කොටසක්. ඇත්තටම අපි මේකේ කතාව අපිට දෙන වෙබ් සයිට්. අපි වෙබ් ඩිසයිනින් කියලා කියන එකේ සැබෑ අර්ථය ඩිසයිනින් වෙබ්සයිට්ස්. හැබැයි ඉතින් වෙබ් සයිට් එක හදන්නේ වෙබ් පිටු වලින්නේ. ඒක නිසා මේකේ ටයිටල් එක දැම්මේ වෙබ් පේජ් ඩිසයිනින් කියලා. දැන් වෙබ් පිටු සැලසුම් කරන්නේ කියලා කිව්වට ඇත්තටම වෙන්න ඕනේ වෙබ්සයිට් ඩිසයින්. අපි ඇත්තටම හදන්නේ වෙබ් සයිට් එකක්. හැබැයි වෙබ් සයිට් එක හදන්න අපිට වෙබ් පිටු තියෙන්න එපා. ඒ නිසා අපි කියන්නේ වෙබ් පේජ් එක. වෙබ් පිටු හදලා අපිව කම්බයින් කරනවා, කනෙක්ට් කරනවා. අන්න ඒකට අපිට ඕන කරනවා මොනවද? මේ hyperlinks කියන එක. ඉතින් කොහොමද hyperlink syntax එක? This is the syntax of the hyperlink. මේ තමයි hyperlink එකේ syntax එක. අපි ගන්න මොකද්ද? මේ අනිවාර්ය tag එක මොකද්ද? A කියන tag එක. අපි මේක අනිවාර්යෙන් දාන්න ඕනේ href කියන attribute එක. නැත්තම් දාන්න ඕනේ name කියන attribute එක. මේ දෙක එකක් අනිවාර්යෙන් තියෙනවා. අපි href පාවිච්චි කරොත් අපිට තව attribute එනවා. ඒක තමයි මේ target කියන එක. තායවා තියෙනවා. But basically the target is required. අපිට ඒ ටික මූලිකව ඇති. name කිව්වොත් අපිට target එකක් නැහැ. අපි තව ටිකකින් බලමු මොකද්ද මේ name එකේ href එකේ වෙනස කියලා. But normally these are the two ways of using the anchor tag, a tag. anchor tag පස්සේ ක්‍රම දෙකක් තියෙනවා. දැන් අපිට අනිත් tag වලදී හම්බුන්නේ නැහැ දෙකක්. දෙවිදියක් හම්බුන්නේ නැහැ. මේක අපිට දෙවිදියක් හම්බුනවා. Here you can see that a tag, anchor tag has two different uses. වෙනස්ම භාවිත දෙකක් තියෙනවා. එකක් තමයි href කියන attribute එකට පාවිච්චි කරන එක. අනිත් එක තමයි name කියන attribute එකට පාවිච්චි කරන. දෙකේ එකයි දාන්න පුළුවන්. දෙකම එකට දාන්න බෑ. href දැම්මොත් අපිට target කියන ඊළඟ attribute එකත් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. හොඳින් තේරුම් ගන්න. ඒතර මේක තමයි අපි කතා කරන මේ වෙනස අපිට href එකේදී අපි දාන්නේ අර link වෙන point එක, hyperlink එක. ඒක වෙබ් පිටුවක් හරි මොකක් හරි එකක්. name එක මොකද? නමක් දෙන එක ස්ථානයක්. identifying a location in a web page. මේ දෙකේ භාවිතයේ ලොකු වෙනසක් තියෙනවා. අපිට ඒක නිසා ඒ දෙක වෙනම ඉගෙන ගන්න පුළුවන්. ඉගෙන ගන්න ඕනේ අපි how to use href, how to use name. හරි. ඉතින් එක්කෝ href එක්කෝ name පොඩ්ඩක් ටික ලියා ගන්නකෝ එනවා. note එකට දීලා තියෙනවා. ඔය tag එක පාවිච්චි කරන syntax එක. නේද? කාරක රීතිය පොඩ්ඩක් ලියා ගන්න. උඩ note එක ලියලා තියෙන note එකේ. නිසා ඒක ඕන වෙන්නේ නැහැ. පැහැදිලි නේද? අපි උදාහරණ කරා මේක තවත් පැහැදිලි වෙනවා. අපි යම් පොඩ්ඩක් බලන්න කොහොමද වෙබ්සයිට් එක හැදෙන්නේ කියලා. අපි මේ වචන ටික ඉස්සලා පැහැදිලි කරගමු href. That is normally called as hyperlink reference. Hyperlink reference. So that will give you where you are going to connect to. අපි මේ කියන්නේ කොහෙද අපි සම්බන්ධ වෙන්නේ කියලා. අපි හිතන්නේ අපි ලියන්න ඕනේ අවසාන ගමනාන්ත URL එක.
it can be a web page or it can be some kind of resources. එක යම් ආකාරයක වෙබ් පිටුවක් වෙන්න පුළුවන්. යම් ආකාරයක අපි දාන මේ resources සම්බන්ධව ෆයිල් එකක් හරි ඕන එකක් වෙන්න පුළුවන්. Then the next one is target. Target ඉතා වැදගත්. target එකෙන් කරන්නේ මොකද්ද? අපි වෙබ් පිටුවක් විවෘත කරනවා නම් වෙබ් පිටුව විවෘත වෙන්නේ කොයිද කියලා අපි කියනවා. If you are opening a web page, where we are going to open that web page. දැන් මෙතන link document කියලා කියනවා. බොහෝ අත අපි කියන්නේ මේක යම් කිසි ආකාරයකින් වෙබ් පිටුවක්. සමහරට අපිට මේක තුල දාන්න පුළුවන් ඔය PDF ෆයිල් එකක් වගේ එකක්, Word ෆයිල් ඔය එකක් දාන්න. image එකක්වත් දාන්න පුළුවන්. අපි කියන්නේ document කියලා කිව්වේ. So some kind of a file. Some kind of a file. So අපිට ඒක තුල අපිට open කරත හැකි ඕනනම් ඔය PDF ෆයිල් එක ඕනනම් ප්‍රොම් කරත හැකි. But finally what you are opening. So ප්‍රශ්නේ තියෙන්නේ මේක කොහෙද open කරන්නේ? දැන් අපි උදාහරණයක් වශයෙන් අපි දැන් මෙහෙම වෙබ් browser එක open කරලා browser එකේ මෙතන අපි දැන් link එක තියෙනවනේ. So අපි open කරන මේ අලුත් document එක නැත්නම් මේ web පිටුව අපිට මේ ඉන්න tab එක තුලම open කරන්න පුළුවන්. We are opening in the same tab where we are. නැත්නම් window එක කියලා අපි කියනවා. දැන් ඉස්සර අපි ඇත්තටම කිව්වේ window කියලා. මොකද ඉස්සර browser එකේ තිබුණා. මේ browser එකේ තිබ්බා. අලුතෙන් අපිට තව browser එකක් මෙහෙම ආවා. තව browser එකත් ඇත්ත window එකක් open කරන්න. ඉස්සර අපි මේක එක window එකක් මේක තව window. හැබැයි අද අපි කියන්නේ browser එකේ tab system එකක්. අපිට browser එකේ මෙහෙම තියෙනවා. අපිට මෙතන එක tab එකක් තියෙනවා. ඉතින් මේක පෙන්නනවා. මෙතන තව tab එකක් තියෙනවා. මේක පෙන්නනවා. අපි මේක ක්ලික් කරාම අලුතෙන් window එකක් open වෙන්නේ නැහැ. අලුතෙන් මේකේ tab එකක් open. ඒක හරිම ලස්සනයි. මම චුට්ටක් පෙන්නන්න ඕගොල්ලන්ට. එතකොට මේක බලත හැකි. අපි දැන් මේ විදිහට කතා කරොත් අපි නේද? මේකේ දැන් මේ තියෙන්නේ එක tab එකක්. මේක tab එක. මේක තව tab එකක්. මේක තව tab එකක්. පේනවද? Now we are in the tab structures. අපි tab වලට යන්නේ. ඉස්සර මෙහෙම තිබුණේ නැහැ. tab බෑ ඉස්සර. ඉස්සර වෙනම window ආවේ. වෙනම window අලුත් window එකක් ආවා. දැන් ඇත්තටම ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලෝ word open කරොත් word එක තුන් පාරක් ඔබ word window තුනක් එනවනේ. මේ tab structure එකේ නැහැ නේ ඒක තාම. නේද? ඒක තාමත් ඒක එන්නේ නැහැ. හැබැයි ඔයගොල්ලෝ තව වෙන tool වලට ගියාම අපිට tab වශයෙන් එකම window එකේ පොඩි පොඩි tab තියෙනවා. දැන් මේක දැන් වඩා පහසුයිනේ පාවිච්චිය. දැන් මේක වෙනම window තිබ්බම අපිට මේ task bar එකේ වැඩේ කරන්න select කරන්න මේ දැන් එහෙම කරන්න ඕනේ. So that make our life easier. So what we have done earlier, we said we are opening in a new window කියලා කිව්වා. ඒ නිසා මේක දැන් තාමත් note එකේ එහෙමයි දාන්නේ. Opening in a new window, new tab. අපිට ඕන නම් අලුතෙන්ම window එක open කරන්න පුළුවන්. ඉතින් වඩා සාර්ථක මොකද්ද? අලුත් tab එකක. අපි නම් පටිත් එක open කරන්න පුළුවන්. අපි මොකද කරන්නේ? මේ target එනවා _self කියලා. target equal _self. ඒතර වෙන්නේ මොකද්ද? අපි ඉන්න tab එක තුලම අපි ඉන්න window එක තුලම අර අලුත් document එක අලුත් file එක open වෙනවා. අපි _blank කිව්වොත් එයා සාමාන්‍යයෙන් කරන්නේ මොකද්ද? මේක කොහොමද කරනවා? අලුත් tab එක. නැත්නම් අලුත් window එක. දැන් මේක ටිකක් වෙනස් parent එක. අපි දැන් level 3-4ක් ඇවිල්ලා තියෙනවා නම් ඉස්සරහට අපි parent කිව්වොත් එයාර මුල්ම එකට යනවා. start එක තියෙන ආරම්භ එක තියෙන අපි න parent frame එක කියලා කියන්නේ මුල් රාමුව. නේ? දැන් ඉංග්‍රීසියෙන් කියන්නේ parent කියලා. දැන් අපි සිංහලෙන් කියන්නේ දෙමාපිය රාමුව කියලා. අපි කියන්නේ මුල් රාමුව. එයා ගමන් කරන මුල් රාමුවට පටන් ගන්න තැනට යනවා. parent එක එතනනේ. සාමාන්‍ය parent එක ආරම්භ එතන යනවා. හරි? ඊට පස්සේ මේක අපි පාවිච්චි කරනවා ආයසරයක් අර self එක වගේම නේද? හැබැයි පොඩි වෙනසක් තියෙනවා. ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකල් එකක් කරාම තේරෙයි මේක කොහොමද වෙන්නේ කියලා. ඊළඟට අපි තව දෙයක් තියෙනවා. අපි දැන් ඉස්සර මම කරන frame system එකක් පාවිච්චි කරා. frame අපිට හදන්න පුළුවන්. අපි frame හදලා තියෙනවා නම් අපිට එතන දෙන්න පුළුවන්. අපි අර නම් කරලා දෙන frame එක open වෙනවා. So earlier we had a structure when you have web page something like this. Web page can be divided into frames. Make a top frame එක, make a left frame එක, make a right frame එක, මේ යටින් දෙන bottom frame එක කියලා අපි frame හදනවා structure එකක්. ඒතර මේකේ අපිට මේ frame නමක් දෙන්න. දැන් මේක අපි ගොත් x කියලා frame එකේ නම අපි අර frame එකේ නම දෙනවා. නම දුන්නාම අපේ අර අලුත් document එක, අලුත් web පිටුව, අලුත් දේ open වෙන්නේ මෙන්න මේ frame එක තුල. Earlier we used that. The frame structure used earlier much more, but now we are not using frames, we are using the divisions. අපි දැන් division එක open පාවිච්චි කරනවා. ඒ නිසා එතන තත්ත්වය වෙනස්. Earlier we used the frame structures, but today we are not using the frame structures, using different. So අපිට මේ අද පාවිච්චි කරන්නේ div එකට මේ වැඩේ කරගන්න පුළුවන්කම තියෙනවා. පැහැදිලිද? Then the name finally. The name. දැන් name එක වෙනම කෑල්ලක්. අපි මේද කියන්නේ එකට. name එක කියන්නේ මොකද්ද? අපි අපේ location එක නමක් දෙනවා. ඇත්තටම නම දෙන්නේ අපි පැහැදිලිව කිව්වොත්
අපි එකම වෙබ් පිටුවේ ලොකු content එකක් තියෙනවා නම් අපිට මෙතනින් මෙතනට jump වෙන්න පුළුවන්. We are jumping in the same web page, different places, different locations. අපි එතකොට දැන් මෙන්න මේ වදනේ මේක හරි වැදගත්. එකම පිටුවේ අපිට දිග content එකක් තියෙනවා නම් ආයෙ මෙතන නමක් දෙනවා. මෙතන නමක් දෙනවා. අන්න අපි මෙතනින් link කරන්නේ කොහෙටද? මෙතනට. ඒ පිටුව මෙතනට. අපිට මෙතනත් තව කැලලක් තියෙනවා. ආයෙ මෙතන පුංචි menu එකක් හදනවා. menu එකේ මම එක click කරොත් එක තැනට එනවා. මම දෙක click කරොත් දෙක. same page but different locations. මෙහෙම දෙයක් කරන්න පුළුවන්. අපිට මේකෙන් යන වෙන පිටුවකට යනවා. මේ පිටුවට එන්නේ. මෙතන ඉන්නේ මේ පිටුවට එන්නේ. මේ පිටුවේ අපිට content එක ගොඩක් තියෙනවා. මට මෙතනට එන්න ඕනේ මේ පිටුවේ. මෙතනයි මට කියවන්න ඕනේ. මුල් ටික මට වැඩක් නැහැ. හිතන්නකෝ අපි දැන් අර reference එකක් දානවා කියලා. reference එකේ මම කියනවා මෙන්න මේ ටික තමයි කියවන්න ඕනේ. ඒතර මේ web page එකේ ලොකු content එකක් තියෙනවා. ලොකු content එකක්. මට ඔක්කොම ටික ඕනේ නැහනේ. මට ඕනේ මෙන්න මේ කැලලට එන්න. මං කරන්නේ මොකද්ද? මෙතනට name එකක් දානවා. නේද? මෙතන කියනවා link වෙන්නකොටද මෙන්න මේ web page එකේ මෙන්න මේ location එකට. See now? So name will have a function where we are naming a place in a web page. අපි naming කරන්නේ මොකද්ද? web පිටුවක යම් ස්ථානයේ නමක් වෙනවා. ඒත් අපිට පුළුවන් ඒ ස්ථානට href එක පාවිච්චි කරලා jump වෙන්න, පයින්න පුළුවන්. ඒක එකම පිටුව වෙන්නත් පුළුවන්, වෙන පිටුවක වෙන්නත් පුළුවන්. So it can be in the same place, we are jumping to the same place, we are linking to the same place in the web page, place in the same web page. අපි එකම වෙබ් පිටුවේ යම් තැනකට කනෙක්ට් වෙනවා නැත්නම් වෙනත් වෙබ් පිටුවක නම් කරපු තැනකට ජම්ප් වෙනවා. ඒකයි මෙතන කිව්වේ ගමනාන්තය කියලා. ගමනාන්ත URL. Destination URL. So this can be starting point of the web page or the name place in the web page. අපිට වෙබ් පිටුවේ ආරම්භ වෙන්න පුළුවන් නැත්නම් වෙබ් පිටුවේ කිසියම් නිශ්චිත පොයින්ට් එකකට එන්නත් පුළුවන්. ඉතින් මතක තියාගන්න වෙබ් එක දියුණු වෙන්න ප්‍රධානම හේතුව මේ hyperlink එක. ඒක නිසා අපිට hyperlink හොඳින් දාන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට අපි වෙබ්සයිට් එකක් ඩිසයින් කරනවා නම් if you are making a website, designing a website එකේ අඩුම වශයෙන් පිටු දෙකක්වත් තියෙන්න බෑ. ඒකට අපිට පුළුවන් වෙන්න ඕනේ මේ පිටු දෙක අතර එහා මෙහා ගමන් කරන්න. When you are making a website, it should have at least 2 web pages. Then you should be able to move between these tables, jumping between these tables. It's අපිට අනිවාර්යෙන් hyperlink එක ඕනේ. hyperlink එක නැතුව අපිට website එකක් හදන්න පුළුවන් කමක් නැහැ. නිසා ගොඩක් දෙනෙක් hyperlink එක හොඳට දන්නේ නැහැ. නිසා අපි මේකට පුංචි website එකක් හදනවා පිටු 4ක 5ක. නිසා අපි හැමෝටම මේක හොඳින් පුළුවන් වෙන්න ඕනේ. ඔයගොල්ලෝ මතකයි මම පටන් ගන්නෙත් ඔයගොල්ලොත් එක්ක හැදුවා පුංචි website එක ආකෘතියක් නේ. පොත පොඩ්ඩක් පෙරලා ගන්නකො පරණ website ආකෘතියට. මතකද ඔයගොල්ලෝ හැදුවා අපි හැම කෙනෙක්ම. මම හැදුවේ myself ගැන. ඔයගොල්ලෝ එක එක ඒවා හැදුවානේ මට කියවනේ එක එක ඔයගොල්ලෝ හදනවායි කියලා. ඔයගොල්ලන් කාර්යනේ මොකක්ද දන්නවද? අර අන්න කියපු වෙබ්සයිට් එක දැන් ඔයගොල්ලෝ හදන්න පටන් ගන්නවා. දැන් මම කිව්වේ myself ගැන. මම කිව්වා මගේ home page එක myself මම page කීපයක් හදනවා. my father, my mother, my school, my hobby. මතකයිනේ? මම කිව්වා මෙතන my father ගැන හදනවා, my mother ගැන හදනවා, my school ගැන හදනවා, my hobby ගැන හදනවා. So then I can jump from the home page, I can jump to my father page or my mother page or my school page or to the my hobbies page. From the my father page, I can jump to the my mother's page. From the my mother page, I can jump to the my father page. I can jump. Actually, I'm going to link to that one. නේද? මම link කරනවා ඒවට. ඉතින් මෙන්න මේක අපිට හදන්න. So ඔයගොල්ලෝ දැන් හැදුවා වෙබ් සයිට් එක ආකෘතියක් පොඩ්ඩක් දැන් පෙරලා බලන්න. ඕගොල්ලෝ ඒක හදන්න ඕනේ. To create that you need this hyperlinking methods. අපි දැනගන්න ඕනේ මේක මේ hyperlink කරන්නේ කොහොමද කියලා. එහෙනම් hyperlink එක මේක තමයි අපි පාවිච්චි කරන මූලික syntax එක. We root the href then with the target. Or else we use the name. අපි වැඩිපුර පාවිච්චි කරන මේක href එකත් එක්ක තමයි වැඩිපුර වැඩ කරන්නේ. සමම කිව්වා href is the destination point. ගමනාන්ත තැන මාක් කරනවා. ඒක වෙබ් පිටුවක් වෙන්න පුළුවන්, වෙබ් පිටුවක තැනක් වෙන්න පුළුවන්, වෙනත් රිසෝස් එකක් වෙන්න පුළුවන්. සමහරට ඉමේජ් එකක් වෙන්න පුළුවන්, සමහර විට PDF ෆයිල් එකක් වෙන්න පුළුවන්, ඕනම දෙයක් වෙන්න පුළුවන්. Okay. Animation එකක් හරි ඕන එකක්. UTF file anything you can. Okay. Then target is given where we are opening our web content
ඔද වෙබ් ඩොකියුමන්ට්. අපි අපේ වෙබ් අන්තර්ගත නැත්තම් වෙබ් පිටුවේ අවශ්‍ය අර ඩොකියුමන්ට් එක ෆයිල් එක දියුණු කරන කොහෙද කියලා කියනවා. ඉතින් මේකේ link document කියලා කියන එක තමයි ඒක පාචන ටෙක්නිකල් ටර්ම් එක. ඉතින් link file කිව්වත් කමක් නැහැ. ෆයිල් වලට ටිකක් දියුණු වෙන ඩොකියුමන්ට් එකයි ඩොකියුමන්ට් කියලා දාන්න. ඉසප් වාචර. So these are the options we can give for the target. අපි target සමානයි කියලා මේක ලියනවා. self කිව්වොත් same page, blank කිව්වොත් new page, parent කිව්වොත් parent frame, top කිව්වොත් අපි ඒකෙම open වෙනවා. ලොකු වෙනසක් වෙන්නේ නැහැ. Then target frame කරනවා. So name is just to give a name of that location maybe in a web page. හරිද? ඔය ටික ලියාගමු පෙනටක් දාලා.
ලියාගත්තා නේද? තාම ලියන කවුරුත් ඉන්නවද? හරි අපි ඉස්සරහට යමු යෝනා. So now you have to search your previous website structure. දැනගන්න කොහොමද මේක පෙන්වන්නේ කියලා. So this is the way how you can see the web hyperlinks at default. මෙතන අපි දකින default එකේ දකින විදිහ. සාමාන්‍ය අපි දන්න unvisited අපි කියන නැත්තන් නේද? underline කරලා නිල් පාටෙන් පේනවා. visit කරා නම් මේක නිකන් පොඩ්ඩක් purple red පැත්තට මාරු වෙනවා නේද? active links පේන සාමාන්‍ය රතු පාටින් අපිට දකින්න පුළුවන්. normal thing we can change those things. Okay, those settings can be changed if you like. We can change it. අපි දැන්ට ඒවා ගැන කතා කරන්නේ අපිට ඒවා ඕන නම් වෙනස් කරන්න. ඒකයි මම කිව්වේ හැමතිස්සෙම අපිට web page එක hyperlink එකක් ඔය නිල් පාටින්ම පේන්නේ නැහැ. So this is default. මේ තමයි set කරලා තියෙන විදිය. අපිට ඒවා ඕන නම් වෙනස් කරන්න පුළුවන්. සමහර වෙබ්සයිට් වල වෙනස් කරනවා. ඒක නිසා හැම එකක්ම අපි අර visit කරපු එකක්වත් visit කරන දේවත් අපිට ඔය කියන දේ පෙන්වන්න නැති වෙන්න පුළුවන්. But that hand sign normally will come. අර අතක සලකුණ අපිට අනිවාර්යෙන් ඒක අපිට guess කරන්න පුළුවන්. Okay, now we see the types of hyperlinks. Hyperlink ආකාර මොනවද කියලා. So normally we can see 4 different type of hyperlinks. අපි දකිනවා ආකාර 4ක hyperlinks. එකක් අපි කියනවා සාපේක්ෂ, අන්තිමට අපි කියනවා නිරපේක්ෂ, අන්තිමට අපි කියනවා reference, අපි කියනවා email කියලා. එනිසා පොඩ්ඩක් එකක් අරන් බලමු කොහොමද මේ සාපේක්ෂ කියන්නේ කියලා. So normally what we think is that is called as a relative or internal. සාපේක්ෂව අභ්‍යන්තර. අපි මෙතනදී කරන්නේ මොකද්ද? අපි අපේ link එක හදන්නේ අපේ website එක තුලමයි. ඒතර අපේ වගන local pages. ඔක්කොම ටික අපේ අර කියන folder තුල දෙනවා. මම කොහොමද මතක මම කිව්වා අපි මොකද සාමාන්‍යයෙන් අපි දැන් web page එක sample කරද්දී අපි folder එකක් හදලා ඒ folder ඇතුළට ඔක්කොම web page ටික දාගන්නවා. සාමාන්‍ය අපේ web page එක එතන තියෙනවා නම් අපේ local එකේ තියෙනවා නම් අපිට එතනම reference කරන්න පුළුවන්. අපි ඒක සාමාන්‍යයෙන් පාවිච්චි කරන මෙන්න මේ විදිහට. බලන්න. local අපේ ළඟ තියෙනවා. සමහරට අපේ වෙන folder refer කරනවා. දැන් මම ඉන්න folder නෙමෙයි web page තියෙන්නේ. ඊට එහා පැත්තේ folder. අපි ඒක පාවිච්චි කරනවා. But it's locally. ඔක්කොම එකතන තියෙනවා. එකතන තියෙනවා. local. එකම computer එකේ තියෙන්නේ. ආයෙ තව computer යන්න ඕන කම නැහැ. That's called local. අපිට අපිට නම දෙන්න පුළුවන් relative විදියට සාපේක්ෂව. හැබැයි අපිට ඕන නම් අර නිරපේක්ෂ නම දෙන්න පුළුවන්. මෙන්න මේ පාර ගිහලා මේ පාර ගිහලා මේ පාර ගිහලා මේ පාර එන්න එහෙම කියන්න පුළුවන් අපිට. We start with the C drive. C drive එකට ගිහිල්ලා නේ මේ folder එකට මේ ඔහොම දෙන්නත් පුළුවන්. That is absolute. අපි නිශ්චිතව පාර දෙනවා. නිරපේක්ෂ නම දෙනවා. මෙතනදී මේක අවශ්‍ය වෙන්නේ නැහැ. අපේ නිසා අපිට මේක සාපේක්ෂ වශයෙන් දීලා දැන් මේක සාපේක්ෂයි. මෙතන assume කරනවා අපේ මේ myFathHTML web page එක අපි දැන්ට ඉන්න තැනම තියෙනවයි කියලා. අපි දැන් කිව්වා මම මේ පිටුවෙන් refer කරන්න කියලා. මේක තමයි myfather පිටුව. මේක myfather මේක දැන් මම refer කරන පිටුව. මේ පිටු දෙකම තියෙන්නේ එකම folder එකලා මේකද assume වෙනවා. local. Both pages are in the same location, same folder. මෙතෙන් දැන් ටිකක් විතර වෙනස් වෙනවා. මෙතෙන් මොකද කරන්නේ? මම ඉන්න folder එකෙන් අර folder structure එකෙන් එකක් උඩට ගිහිල්ලා files එක මේක හොයාගෙන ඉන්න. මේක තියෙන files කියන folder එක තුල. අර මම දැන් ඉන්න folder එක නෙමෙයි. මම දැන් මේ folder structure ඇන්දොත් මම ඉන්නේ මෙතන මේ file ටික තියෙන්නේ. හැබැයි දැන් මේක තියෙන්නේ කොහෙද? මේක ඇතුලේ තියෙන files කියන folder එක. මෙතන තමයි මේ කියන මේ hobbies එක තියෙන්නේ. දැන් මෙතන තමයි මේ මගේ basic page එකයි myfather එකයි තියෙන්නේ. So you can refer the same places. That is local. This is also local but something absolute. අපිට ඉස්සරහට යනවා. මෙතන නෙමෙයි මේක තියෙන්නේ. my hobby තියෙන්නේ මෙතන. So I give this under the file folder. පේනව නේද? So මේක අපි කියන hierarchy එක file hierarchy අපිට මේක මතක තියෙන්න කොහොමද වෙන්නේ කියලා. ඒකයි මම හැමසෙම කිව්වේ අපි වෙබ්සයිට් එකක් හදද්දී සාමාන්‍යයෙන් අවශ්‍ය වෙබ් pages ටික ඔක්කොම එකම folder එකේ තියාගන්න. හැබැයි දැන් අකුරු දාන image එහෙම දානවනේ. අපි විශේෂයෙන් අපි folder structure එක හදා ගන්නවා එක එක කඩ වෙනම දාගන්න. දැන් අපේ වෙබ් පිටුවේ මොනවද තියෙන්නේ? pictures තියෙනවා, audio තියෙනවා, video තියෙනවා. සමහරට අපි එකම පින්තූරේ වෙබ් පිටු 4ට 5ට refer කරනවා. ඒක නිසා අපි මේවා වෙන වෙනම නේ save කරලා තියන්න වඩා හොඳයි. අපිට modify කරන්න ගොඩක් කරනවා. ඒ නිසා අපි කරන්නේ මොකද්ද? හදා ගන්නවා folder structure එක. අපේ base folder එකේ මෙතන sub folders හදා ගන්නවා. අර අවශ්‍ය content දාන්න.
audio වලට එකක්, video වලට එකක්, image වලට තව එකක්. අපේ වෙනම document තියෙනවා PDF වගේ file අපි දානවා අපි සාමාන්‍ය web page ඒවා විතරක් දාගන්න. ඒතර අපි මේකේ දාන්න අපේ main pages ටික. මෙතන අපි මේක ආකෘති හදා ගන්නවා audio වෙනම, video වෙනම, images වෙනම, අනිකුත් document වෙනම. Then we can better manage පැටලෙන්නේ නැත්තම් අපි අපේ web page ටිකයි, image ටිකයි, audio ටික ඔක්කොම එකම දාපුවම අපිට පැටලෙනවා. මෙතන අපි කතා කරන්නේ මේ වෙබ් පිටුවේ ලින්ක් එක ගැන අයි මේයි පාවිච්චි කරනවා. පුළුවන් උදාහරණ ලියා ගන්න. right. උදාහරණ ලියා ගන්න. note එකේට තියලා තියෙනවා. එතකොට උදාහරණ ලියා ගන්න පුළුවන්. පොඩක් පැහැදිලිව බලන්න මේ තියෙන්නේ අපි ලින්ක් කරන වෙබ් පිටුවේ නම. මම එතන ස්පේස් තිබ්බේ නැහැ. Normally we recommend that when you are writing making file names don't keep spaces. Don't use space characters. නේද? අපි සාමාන්‍යයෙන් ෆයිල් එකක් සේව් කරද්දී ෆයිල් එකේ නමට හිස්සන් තියන්න එපා. අනම්මනම් සලකුණු පාවිච්චි කරන්න එපා. But this one here what you see in the blue color the my father we have a space. This the text appear on the web page as the hyperlink point. මේ my father කියන එකේ මම හිතනක් තිබ්බේ නැහැ. මේක තමයි වෙබ් පිටුවේ මගේ hyperlink text එක වශයෙන් පේන්නේ. එතන මට ඕන එකක් දාතේ. කිසි ප්‍රශ්නයක් නැහැ. ස්පේස් තියන්න පුළුවන් ඕන එකක් කරතේ. හැබැයි මේ ෆයිල් නේම් එක දෙද්දි අපි රෙකමන්ඩ් කරනවා හිස්තැන් තියන්න එපා කියලා. We are recommending that don't keep spaces for the file names even though we can. අපිට නම් දාන්න පුළුවන් වුණත් ඒවා දාන්න හිස්තැන් තියන්න එපා නමක් දාද්දි පස්සේ අපිට යම් යම් තැන්වලදී කරදර වෙනවා. So that is recommendation whenever you are saving a file don't keep spaces, don't use special characters, normally use the single term. තනි වචනයක් වශයෙන් පාවිච්චි කරන්න. So my father මෙහෙම පාවිච්චි කරා. My hobbies මෙහෙම පාවිච්චි කරා. So here we can say hobbies. දැන් මෙතන my hobbies කතාවක් නැහැ. So what you see in the screen is hobbies. But my file name is myhobbies.html. ඒ කියන්නේ පොඩි අවබෝධයක් ගන්න. අයි මේවා දාද්දි. තේරුණාද? Right. Next one. නිරපේක්ෂ absolute. අනිවාර්යයෙන්ම සම්පූර්ණ නම දෙන්න ඕනේ. දැන් මේ තියෙන අපි link වෙන්නේ මොකටද? වෙබ්සයිට් එකකට. We are connected to a website. අපි ඒක තමයි ගොඩක් අපි ගන්න මේ අපි පිටේකට connect වෙනවා. We are connecting to a outside website. දැන් මේකේ ඇත්තටම වෙන්නේ මොකද්ද? මේ වෙබ්සයිට් එක connect වුණා යනවා වෙබ්සයිට් එකේ home page එකට. මොකද යන්නේ? වෙබ්සයිට් එකේ home page එකට. ඉතින් මෙතන අපි දැනගෙන ඉන්න ඕනේ අපි කොහොමද වෙබ්සයිට් එකක් හදද්දී home page එක නම් කරන්නේ කියලා. That is very important to understand how to give a name to the home page of a website. මම ටග chat එකට දාන්නකෝ මොකක්ද වෙබ්සයිට් එක home page එක save කරන්න පාවිච්චි කරන නම කියන එක. How do you save the home page of a website? නැත්නම් මොකක්ද අපි වෙබ්සයිට් එක home page එකට දෙන නම. save කරන නම මොකද ෆයිල් එක. ටග් ගාලා දාන්න බණි අපිට chat එකට. මම මේක කිව්වා. මට සම්පූර්ණ උත්තරය අවශ්‍යයි. හැමතිස්සෙම HTML වලදී ෆයිල් නේම් එකක් දෙද්දි ෆයිල් නේම් එකත් අවශ්‍යයි, එක්ස්ටෙන්ෂන් එකත් අවශ්‍යයි. දෙකම අත්‍යවශ්‍යයි. එක කෑල්ලක් විතරක් ලියලා හරියන්නේ නැහැ. තේරෙනවද? දවල බලන්න විභාගෙදී ලකුණු ලැබෙන විදිය මම මේ කියන්නේ. You must write the complete answer. මම හැමසම කියන්නේ. Short, comprehensive, complete answer. කෙටියෙන් තියෙන්න ඕනේ, අර්ථවත්ව තියෙන්න ඕනේ, පරිපූර්ණව තියෙන්න ඕනේ. Otherwise you are losing some marks. Sometimes no marks at all. සමහරට ලකුණු අඩු වෙනවා, සමහරට ලකුණු එකක්වත් හම්බ වෙන්නේ නැහැ. ඒකයි මම මේවා බරට කියන්නේ.
ඒවා වරද්දන්න බඩ රයිට් අනික දාන්න ටක් ගාලා මොකක්ද අපි පාවිච්චි කරන්නේ හෝම් පේජ් එකේ නම all the people should put the answers ඔක්කොම උත්තර දාන්න ඕනේ මොකක්ද අපි බලාපොරොත්තු වෙන නම අපේ හෝම් පේජ් එකේ දෙන්නෙත් දැම්ම මේ දෙක හරි ඔව් තව කෙනෙක් දාන එකත් හරි ඉක්මනින් දාන්න අනිත් අය මොකක්ද අපි හෝම් පේජ් එකට දෙන නම what is the name we are giving to the home page of a website මොකක්ද දාන නම අපි හැමසම සේව් කරන්න ඕනේ index.html කියලා always we must save with this word the index.html හරිද right අපි යන ඊළඟ කැලලට අපි කියනවා තුන්වෙනි එක reference hyperlink අන්න මේකට තමයි අපිට ඕන කරන්නේ අර name කියන එක we have to give the name for a location then what we are doing is we are referring that location name අපි location නම refer කරන්නේ කොහමද hash කියන කැලලත් එක්ක you can see that here just the hash Anuradhapura. So this name is given in the web page. දැන් මේක තියෙන වෙන වෙබ්සයිට් එකක අපි ගන්න මොකද්ද මේ වෙබ්සයිට් එකේ නම ලියලා ස්ලෑෂ් එකක් ගාලා මේක ලියනවා. මෙතන වෙබ්සයිට් එක අර ඇඩ්‍රස් එක /Anuradhapura. එතන මොකද වෙන්නේ මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා අර පේජ් එකට ගිහිල්ලා පේජ් එකේ අර මෙන්න මේ ලොකේෂන් එකට අපි ලින්ක් වෙනවා. එතන දිග වෙබ් පිටුවක් තියෙන්නේ මේ වෙබ් පිටුවේ මෙහෙම කන්ටෙන්ට් ගොඩක් තියෙනවා. අපි ගමන් මෙන්න මෙතන කෙලිම ලින්ක් කරනවා මේ පොයින්ට් එකට ලින්ක් වෙන්නේ. මේ පොයින්ට් එක නම් කරනවා. දැන් මෙතනදී වෙන්නේ මොකද්ද? අපේ දිග පිටුවක් තියෙනවා. අපි මෙතන ඉන්නේ. අපි ලින්ක් කරනවා මේ පිටුව මෙතනට. අපි මේ ක්ලික් කරපුව ගමන් මේ පිටුව මෙතනින් මෙතනට එනවා. ඒ පිටුවෙම. අපිට වෙන පිටුවකට ඕන අපි ඉස්සරහ දාන්න ඕනේ. මේක ඉස්සරහට මෙතන දාන්න ඕනේ. නේ? අර ලින්ක් වෙන වෙබ් පිටුව විතර. ඒතර අපිට එතනට යන්න පුළුවන්. It can be again absolute or relative. ඒක වෙන පාසල සාපේක්ෂ වෙන්නත් පුළුවන් නැත්නම් නිරපේක්ෂ වෙන්නත් පුළුවන්. මේකේ නම් කතාව same web page ඒ වෙබ් පිටුවම වෙන තැනකට ලින්ක් වෙනවා. හැබැයි අපිට ඕන නම් වෙන වෙබ් පිටුවකට යන්න පුළුවන් වෙන වෙබ් අඩවියකට වෙබ් පිටුවකට යන්නත් පුළුවන් කවදනවා අපිට අවශ්‍යතාවය අනුව මේ ඉස්සරහට එකතු කරගන්න පුළුවන්. හොඳයි මේ දෙක ලියාගන්න ටක් ගාලා එනවා.
So here the third one, here we are referring that we are in the same web page. Making us a web page one. හරිද? a web page one. So මේ link මේ point හදලා a web page one. So මේක අපි අනිවාර්යෙන් නම් කරන්න ඕනේ කොහොමද? අර a name එක දැන් මෙතන යටින් ලියා ගන්න. මේක මොකද? මෙම ස්ථානය අදාළ web page තුලම පැවතිය යුතුයි. This location should be in the same web page. So මේ අනුරාධපුර කියන location එක ඒ web page එකම තියෙන්න ඕනේ. මෙම ස්ථානයේ අදාළ web page එකම පැවතිය යුතුයි. This location should be available in the same web page. අපි දැන් වෙන web page connect කරලා අපි මොකද කරන්නේ? අපි මේකම ලියනවා. දැන් hrefම ලියනවා. මෙතන මොකද වෙන්නේ? සාමාන්‍යයෙන් මෙතන අර web page එකේ විස්තරය තියෙනවා. තියෙනවා? ස්ලෑෂ් එකක් ගාලා මේ hash කියලා නම දෙනවා. එතකොට අපිට මොකද වෙන්නේ? මේක කනෙක්ට් වෙන්නේ වෙන වෙබ් පිටුවකට. වෙන වෙබ් පිටුව අදාළ ස්ථානට යන්නේ. සාමාන්‍යයෙන් අපි වෙබ් පිටුව ලින්ක් කරොත් වෙබ් පිටුවේ টොප් එකට එන්නේ. වෙබ් පිටුවට එන්නේ. හැබැයි මෙතන මොකද වෙන්නේ? ඒ වෙබ් පිටුව අදාළ ප්‍රදේශයට එන්නේ. තේරුණාද? ඒකත් උන සටහන් කරගන්න. href මෙතන වෙබ් ලින්ක් එක මොකක්ද අපි ඕනනම් මේකම දාගත්ත හැකි. මේ ටික දාගත්ත හැකි. ඊට පස්සේ ඒක තමයි අනුරාධපුර දාන්න. ඒතර මොකද වෙන්නේ? මේ වෙබ් පිටුවේ තියෙන index file එකේ අර අනුරාධපුර දැන කනෙක්ට් කරනවා. ඒකත් පොඩි උදාහරණයක් ලියා ගන්න. href මෙතන මොකක් හරි වෙබ් ඇඩ්‍රස් එකක් දාගන්න. මෙතන hash අනුරාධපුර දාන්න කමක් නැහැ. මෙතන අනුරාධපුර. ඒතර මොකද වෙන්නේ? අර වෙබ්සයිට් එකේ හෝම් පේජ් එකේ අනුරාධපුරගේ ලොකේෂන් එක කනෙක්ට් කරනවා. ලොකේෂන් එක කනෙක්ට් කරනවා. පෙන්නන්නේ එතන. So දිග වෙබ් පිටුවක්නේ. වෙබ් පිටුවේ මැදට හරි කොහෙද යනකට යනවා. අපි මොන දැම්මොත් වෙනනේ අර ඒ හෝම් පේජ් එකේ පළවෙනි තැන පොයින්ට් එක. නැත්නම් අපි දක්වන මොකක් හරි වෙබ් පිටුවේ පළවෙනි තැන. හරි නේද? Then we are finally going to the email hyphen. ඊතැපල් අධිබැඳිය. දැන් මේකත් අපිට ගොඩකට ඕන වෙනවා. අපි සමහරට වෙබ් පේජ් එකක් හදනවා. අපිට වෙබ් පේජ් එකේ අපි කියනවා අපිට මොන හරි contact කරන්න මෙන්න email address. You can give email contact to that. So අපිට email contact එක දෙනකොට අපිට මේක contact වෙන්න කියලා අපිට ඒකත් දාගන්න පුළුවන්කම තියෙනවා. So we can give the email contact. Okay? අපි කියන එකට email. අපි මෙහෙමයි ලියන්නේ. මේකේ වැදගත්ම දේ තමයි අපි පාස් කරන මෙන්න මේ mail to colon කියන කැලල. මේක ඇල්ත මේකෙන් තමයි අපි email එකට connect වෙනවා කියලා කියන්නේ. මේක චුට්ටක් ඉගෙන ගන්න. මොකද මෙතනදී වෙන්නේ මොකද්ද? එයා open කරනවා අපේ computer එකේ set කරලා තියෙන email client software එක. සාමාන්‍ය Outlook Express. So whenever we give the mail to colon that term, so this will automatically open the email client set in our computer. Normally Outlook Express. එතනදී මොකද වෙන්නේ? මෙන්න මේ මම දීපු address එක එයා 2 කියන කැලේ type කරලාම තියෙනවා. Then what we can do, we can type the message, the heading, we can send it directly to the email address. මේකේ වාසිය තමයි අපිට email address එක type කරන්න ඕනේ. Normally lot of people are making mistakes when typing the email addresses. So now here this automatically open the email client with the address, this address in the 2 location. So what is happening? We can simply type the message and the heading, we can send it. So වඩා ආරක්ෂක වෙනවා. වඩා පහසුයි වැඩි. ඉතින් සමහර වෙබ්සයිට් වල අපිට මේක දාගත්ත හැකි. ඒතර මොකද වෙන්නේ? automatically මේක open කරනවා අර email client software එකත් එක්ක. සාමාන්‍ය කම්පියුටර් එකකට Outlook Express එක තියෙනවා. හැබැයි අපි Outlook Express එක නැත්නම් Outlook program එක configure කරලා තියෙනවනේ email යවන්න. නැත්නම් ඉතින් email යවන්න පුළුවන් කමක් නැහැ. So if your system is configured to send the email with the email client software, then it will directly open that email client software and allow you to send the emails. ඉතින් මේකත් අපි දාගන්න. මේ පේන්නේ අපිට screen එකේ පේන text එක. මේ contact me කියන්නේ. අපිට screen එකේ පේන්නේ contact me කියන එක. contact me click කරාම එයා open කරන email client software එක මේ email address එකත් එක්ක.
For that one we must give the mail to colon single word එකක් තනි word එකක් වශයෙන් type කරන්න. මෙතන අපි email address එක. ඔය email structure දන්නවනේ. username @ domain. අපි දැන් ලියලා තියෙන නිසා මේකත් දාගන්න. අපිට කෙලින්ම email address එකක් එක connect වෙලා පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. පැහැදිලිද? මේ දක්වා මොනවත් ප්‍රශ්නයක් තියෙනවද? දැන් මෙතනින් පස්සේ Taman තනියම වෙබ්සයිට් එකක් හදනවා. වෙබ් පිටු කිහිපයක් තියෙනවා. අපි ආකෘතියක් හැදුවා. ඔකට මතකයි. නේද? We have made a structure for a website. We designed on a paper. So now we are going to develop that website. අපි දැන් කරන්න යන්නේ ඒ website එක හදන්නයි යන්නේ. Okay? So get that structure. ඒ ආකෘතිය ගන්න. ඒ ආකෘතිය ගන්න. මෙතන මගේ website එක ඔයගොල්ලන්ට පේනවා. So this is my home page. From the home page I have 3 pages here. I just put 3 pages. My father, my mother, my school. මම තව දාන්න පුළුවන්. You can see the web page how I made it. මම විස්තර ගොඩක් දැම්මේ නැහැ. So now I have here something called my father, my mother, my school. If I click on my father, it goes to the my father point. If I click on the my mother, it goes to the my mother point. If I click on the my school, it goes to my school. දැන් ඔය කාර්යය මොකක්ද? ඔයගොල්ලෝ හදන්න ඕනේ මෙන්න මේ home page එක හදන්න ඕනේ. අඩුම වශයෙන් මේ වගේ පිටු දෙකක්වත් හදන්න ඕනේ. Your task is to create the home page at least 2 pages. මම දැන් පෙන්නන්නම් මේක වැඩ කරන විදිය. මම හදපේක මම පෙන්නනම් වැඩ කරන විදිය. ඒකට බලන්න පුළුවන් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. You can see that when I click on my father, it goes to the my father page, something like this. So my father page something like this. මම content එක දැම්මේ නැහැ මෙතන. ඔයගොල්ලෝ content එක දාන්න ඕනේ මෙතන උඩට. මම දැම්මේ නැහැ. If I click on home, it go back to the previous page. If I click on my father, it comes to my father. If I click my mother here, it goes to my mother part. If I click my father, it goes to my father. If I click my mother, it goes to my mother. If I click home here, it goes to the myself. පේනවනේ? So now your task is to create a website something like this. At least you have to make 3 pages. That is home page, the home page, and at least 2 pages. You have the structure with you now. දැන් මේ වෙනකොට තමන් ළඟ තමන් හදපු ආකෘතිය තියෙනවා. ඔයාලා කරන්න ඕනේ මොකද්ද? මේ වෙබ් පිටු තුනක් හදලා මට මේ වෙබ් පිටු තුනම WhatsApp කරන්න ඕනේ. හැමෝම දාන්න ඕනේ. මම බලනවා මයි ළඟ තියෙන ඔයගොල්ලෝ කියපු ආකෘති ටික එක එකනා කියපුවා තියෙනවා. අපිට ඒවත් එක බලන්න හැකියි. හැබැයි ඔයගොල්ලන්ට ඕනේ දැන් ඒ ආකෘතිය වෙනස් කරත හැකි වෙන එකක් හදන කමක් නැහැ. හැබැයි මතක තියාගන්න content එකක් දාන්න ඕනේ. මොනවද දාන්න ඕනේ content එක? පින්තූරයක් දාන්න. පින්තූරේ මට වන්න ඕනේ නැහැ. පින්තූරයක් දාන්න. පුළුවන් නම් animation එකක් දාන්න. ඒක මට වන්න ඕනෙත් නැහැ. අර web form එකකුත් දාන්න. form එකෙන් තියනවනේ කොහමද? පින්තූර දැම්මොත් පින්තූර මට වන්න ඕනේ නැහැ. audio video මට වන්න ඕනේ නැහැ. මට ඒක හිතාගත්ත හැකි මොනවද තියෙන්නේ කියලා. Okay, you don't want to put things. ඒ නිසා අපිට මේවා දාගන්න පුළුවන්. පුළුවන්ද කරගන්න? හැම කෙනෙක්ම වන්න ඕනේ ඒක හදලා තමන්ගේ වෙබ්සයිට් එක අඩුම පිටු තුනක් තියෙන්න ඕනේ. ඒ පිටු තුන මට එවන්න ඕනේ. ඒක ඇඩිෂනල් ඒවා ඕනේ නැහැ. ඉමේජස් ඕනෙත් නැහැ, ඔඩියෝ ඕනෙත් නැහැ, වීඩියෝ. ඒවා දාන්න. ඒවා ඔක්කොම දාන්න.
ඕඩියෝස් දාන්න, වීඩියෝස් දාන්න, ඇනිමේෂන් ඔක්කොම දාන්න. මට ඒවයි වන්න එපා. මට ඕනේ HTML ෆයිල් තුන විතරයි. I don't want the image, I don't want the audio files, I don't want video files. තාම දන්නේ audio video දාන්න නේ. ආයෙද අමතක කරන්නකෝ. images දාන්න පුළුවන්. හැබැයි ඉතින් ඔයාලට හොයාගත්තේ කොහොමද audio video දාන්නේ කියලා. අපි ගැන කතා කරනවා. හරි. You can try to find how to put audios and videos. හරි. මම මේක තියනවා ලියලා tag ටික මම පෙන්නන්නේ නැහැ. අපි අනිත් දවසේ ඒ ටික බලමු. So I have written these tags for here. Okay. මේ තුනට මගේ tag තියෙනවා. ඉතින් මම දැන්ට පෙන්නන්නේ ඔයාලට පස්සේ ඒක බලා ගන්න පුළුවන්. But you must make it right. ඉතින් මේකේ පුළුවන් නම් එකතු කරන්න මොකද්ද? email address එකත් එකතු කරන්න. දැන් මේක email එක නැන්නේ my contact එක නැහැනේ. ඒකත් දාන්න. මම මේක දාලා නැහැ. මම මේ හැදුවේ නිකන් basic page එක තමයි පෙන්නන්නේ මම ඒක. දැන් මේක අපි දැන්ට audio දාලා නැහැ, video දාලා නැහැ, image දාලා නැහැ. ඒ ඔක්කොම දාත හැකියි ඔයගොල්ලන්ට. අපි දැන්ට ඉගෙන නැහැ කොහොමද audio video දාන්නේ කියලා. හැබැයි ඔයගොල්ලන්ට try කරන්න පුළුවන් ඒවා දාන්න. You may be knowing those things. සමහරට ඔයගොල්ලෝ දන්න ඒවා දාන්න. පැහැදිලිද? හැබැයි හැම කෙනෙක්ගේ මේවා මට එවන්න ඕනේ ෆයිල් තුන HTML ෆයිල් තුන image අරම ඕනේ නැහැ. Okay. So next day we are going to discuss about the image maps. අපි ලබන සතියේ image map ගැන පොඩ්ඩක් ඉගෙන ගන්න යනවා. පැහැදිලිද? අද කොටසේ ප්‍රශ්න මොනවාක් තියෙනවද?